श्री जयवर्धनपुर विश्वविद्यालय भौतिक विद्या संघ में श्रीलंका नवनिपयुम කරුවන්ගේ කොමිසම සමග එක්ව සංවිධානය කරන නවනිවේශන මාලාවේ දෙවන දේශනය සමගයි අපි මේකව සිටින්නේ. ආරාධිත දේශන සඳහා පැමිණ සිටින ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ව්‍යවහාරික විද්‍යාපීඨයේ පීඨාධිපති මහාචාර්ය ලලීන් කරුණානායක ගුරුතුමන්, श्री जायवर्धनपुर विश्वविद्यालय वन हा पारिस्थितिक विद्या अध्ययन अंशे प्रधानी महाचार्य उपुल सुबसिंह गुरुतुमन, श्री जायवर्धनपुर विश्वविद्यालय आहार विद्या हा ताक्षण अध्ययन अंशे महाचार्य एस.बी. नवरत्न गुरुतुमन, श्री जायवर्धनपुर विश्वविद्यालय भौतिक विद्या अध्ययन अंशे महाचार्य पी.के.डी.डी.पी. पिटिकल गुरुतुमन हा श्री जायवर्धनपुर विश्वविद्यालय गणित अध्ययन अंशे आचार्य एन.सी. गानेगोड गुरुतुमन, श्री जायवर्धनपुर विश्वविद्यालय भौतिक विद्या अध्ययन अंश प्रधानी महाचार्य ए.आर. कुमार सिंह गुरुतुमंद, श्री जायवर्धनपुर विश्वविद्यालय भौतिक विद्या संघ में अनुशासक तुमियवन महाचार्य सी.पी. अबेरत्न गुरुතුමියද සමගින් අපගේ ආදරණීය ආචාර්ය මණ්ඩලයේ සියලු දෙනාමද පැමිණ සිටින සියලුම සහෝදර සහෝදරියන්ද ඉතාමත් ආදරයෙන් ඉන්වෙන්සෝ වැඩසටහන වෙත පිළිගනු ලබනවා. Creativity is thinking up new things. Innovation is doing new things. Theodore Levitt මහතාගේ ඒ සුවිශේෂී වදනත් සමගින් අද දිනයේදී තුමේ ආරම්භ කරන්නට සූදානම් වන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලීය භෞතික විද්‍යා සංගමය සහ ශ්‍රී ලංකා නවනිපැයුම් කරුවන්ගේ කොමිසම එක්ව සංවිධානය කරනු ලබන ඉන්වෙන්සෝ 2022 නවෝත්පාදන සඳහා නව අදහස් ඉදිරිපත් කිරීමේ තරඟාවලියයි. ඉතින් ඔබත් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ව්‍යවහාරික විද්‍යාපීඨයේ උපාධිධාරියෙකු හෝ උපාධි අපේක්ෂකයෙකු නම් ඒ වගේම ඔබටත් නවනිපැයුම් සම්බන්ධව නිර්මාණශීලී අදහස් ඇතිනම් මෙන්න ඔබට ලැබෙන හොඳම අවස්ථාව. ශ්‍රී ලංකාව තුළ නවනිපැයුම් කරුවන් සඳහා වන හොඳම සහ පිළිගැනීමෙන් ඉහළ ආයතනයක් හා ඒකාබද්ධව මෙම තරඟාවලියේ සංවිධානය කෙරෙන නිසාවෙන් සහ අප විශ්වවිද්‍යාලයේ ප්‍රවීණ ආචාර්ය මණ්ඩලයේ මඟ පෙන්වීමද ඔබට ලැබෙන නිසාවෙන්මයි මෙම තරඟාවලිය ඔබට ලැබෙන හොඳම අවස්ථාව වෙන්නේ. ඊයේ දිනේදී පැවැත් වූ වැඩසටහනෙන් ඔබ මෙම ඉන්වෙන්සෝ තරඟාවලිය පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්නට ඇති. ඉතින් සාර්ථක නවෝත්පාදනයකට යන නිවැරදි මාර්ගයන් සමගින් ඔබට නව නිපැයුම් ඉදිරිපත් කළ හැකි විවිධ පැතිකඩ පෙන්වා දෙන්නට අද දිනයේදී පෙර දින වගේම අධ්‍යක්ීම් වලින් පිරිපුන් විවිධ අධ්‍යාපන ක්ෂේත්‍රවලට අදාළ අපේම විශ්වවිද්‍යාලයේ ප්‍රවීණ ඇදුරු මඩුල්ලක් අපත් සමග සම්බන්ධ වෙනවා. ඉතින් මෙම අවස්ථාවට සම්බන්ධ වී සිටින ඔබ සැම නැවතම මේ අවස්ථාවේදී අප සමග එකතු වී සිටින ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ භෞතික විද්‍යා අධ්‍යයන අංශයේ ප්‍රධානී මහාචාර්ය ඒ.ආර්. කුමාර සිංහ ගුරුතුමන්ට පැමිණ සිටින ඔබ සැමට වචන ස්වල්පයක් ආමන්ත්‍රණය කිරීමට මම ඉතා ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිනවා. බොහොම ස්තුතියි ආරාධනාවට. ඒත් එක්කම සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් කියලා මම ප්‍රාර්ථනා කරනවා මුලින්ම. ඒ වගේම අපේ මේ වෙබිනා සීරීස් එකට පැමිණ සිටින මේ අපේ පීඨාධිපති මහාචාර්ය Laleen Karunanayake මහත්මයා, ඒ වගේම මහාචාර්ය උපුල් සුබසිංහ මහත්මයා, ඒ වගේම මහාචාර්ය එස්.පී. නවරත්න මහත්මයා, අපේ ප්‍රොෆෙසර් දුලීප පිටිගල මහත්මයා, ඒ වගේම ගණිත අධ්‍යයනාංශයේ ඩොක්ටර් එන්.සී. ගනේගොඩ මහත්මයා, වගේම අපේ පේට්‍රන් අනුශාසක භෞතික විද්‍යා අධ්‍යයනාංශයේ මහාචාර්ය සී.පී. අබේරත්න සියලු දෙනාගේම මේ අවසරයි. ඒ වගේම අපේ treasurer Dr. Vasanti and all staff members and dear students. මෙහෙමයි. මුලින්ම මේ වගේ innovative idea competition එකක් සංවිධානය කිරීම ගැන ලංකාවේ inventor commission එකටත්
ඒ වගේම ඒකේ කමිෂනර් ඒ වගේම අපේ හොඳ research and academic colleague Prof NMS Sirimuthura physics society එකට for department organizing this innovation competition එක ගැන මුලින්ම මම ස්තුති කරන්න කැමතියි. ඒක හේතුව තමයි මේ වෙලාවේ මිනිස්සු අත්‍තරම මේ වගේ innovation නව නිෂ්පාදන ඒ වගේම තියෙන දේවල් වැඩි දියුණු කිරීම අත්‍යවශ්‍ය කාලයක තමයි ලෝකයේ සහ අපේ රටක් වදිර ගත්තාම අපි ඉන්න තැන. ඒ නිසා මිනිස්සුන්ට මේ වගේ awareness මිනිස්සුන්ගේ අපේ ශිෂ්‍යයන්ට අතරම awareness program එකක් organize කරන්න පුළුවන් වෙච්ච ගැන මම මුලින්ම සන්තෝෂ වෙනවා. ඒ වගේම ස්තුතිවන්ත වෙනවා සියලු දෙනාටම ඒ ඔය ආයතන දෙකේම. අපි බැලුවාම path to innovation කියන එක අපි දන්නවා ඇත්තටම. path to successful innovation කියන එකේ තියෙනවා ස්පෙෂල් ටිකක්. මොකද හේතුව successful innovation එකට මොනවද ඕන criterion කියලා. මොකද හැමතැනම ලෝකේ අනිත් රටවල් වගේම අපේ රටේ innovation වෙනවා ඇත්තටම. ඒ වගේම මිනිස්සු patent ඔක්කොම ඒ කියන්නේ secure කරගන්නවා, research කරනවා. ඒත් එක්කම ඒ වගේ ප්‍රධාන තියෙන ගැටලුව තමයි ඒකෙන් කීයක්ද ඒ වගේම සමහරව අතරම patent secure කරගන්නවා අපි nationally වගේම internationally. මම දකින්නවා අද අතරම මේ සාකච්ඡාට සබඳ මුදලින්ගේ ඒම patent secure කරලා තියෙනවා අපි. නමුත් වෙලා තියෙන්නේ අපි ඒ patent secure කරාට අපි කොච්චර successful විදිහට commercialize කරන්න පුළුවන්ද කියන එක තමයි තියෙන ප්‍රධානම ගැටලුව. ඒතර path to successful innovation as a specialist. ඒක නිසා ඉතින් special පාඨකව තෝරගත්තාම ඒකට ඇත්තටම ගැළපෙන ඒ වගේම ඒ සම්බන්ධයෙන් විශේෂ දැනුමක් තියෙන මිනිස්සු එකතු කරගෙන මේ පටන් ගත්ත සාකච්ඡාව හරියම වැදගත් වෙනවා. ඒත් එක්කම විශේෂ ඒ කියන්නේ successful innovation එකට මම හිතන්නේ මගේ කොම කලීග්ලා ඒ වගේම එක්ස්පර්ට්ස්ලා agree වෙයි. successful innovation එකට ඇත්තටම criterion කීපයක් තියෙනවා. ඒ innovation එක full තමයි අර relevant customer benefit එක, relevant differentiation from the competitors, ඒ වගේම acceptance and explainability වගේ දේවල් ඒ innovation එකේ තියෙනවා. easy to read and easy to test, easy to change ඒ වගේ දේවල් තියෙන්න ඕන කියලා පිළිගන්නවා. ඒ වගේම innovation එකට a process එක itself is a kind of amalgamation of few steps. මුල් මෙදිහට අතරම අපි දන්න විදිහට දන්නේ idea generation and mobilization. idea generation කියන එක ඇත්තටම හරිම වැදගත් දෙයක්. ඒක මොකද හේතුව idea generation එකේදී ඒගොල්ලෝ define කරන්නේ should involve pressure to compete and the freedom to explore. idea generation කියන එක වෙන්න තියෙන environment එක තමයි pressure to compete and also to freedom to explore. The pressure to compete කියන එක අපි දන්න විදිහට ඇත්තටම මොකක් ප්‍රයිවට් සෙක්ටර් එකේ තියෙනවා. මම දන්න විදිහට මොකක් කලින් ප්‍රයිවට් සෙක්ටර් එකක් වැඩ කරපු නිසා කොහොමද patent secure කරගන්නේ, කොහොමද research කරන්නේ කියන ඒ pressure to compete culture එක ඇත්තටම අපි විශ්වවිද්‍යාලවලත් වලත් ගේන්න ඕන කියන එකයි මගේ හැඟීම. ඒ වගේම freedom to explore කියන්නේ Tamanta කැමති දෙයක් explore කරලා කැමති විදිහට දැනුම ලබා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වුණාම idea generation එකක් අත්‍තරම වෙනවා. ඊට පස්සේ advocacy and screening වගේ දෙනවා, experimentation, commercialization. මේ හැම දෙයක්ම වැඩිය මේ innovation එකට තියෙන්නේ collaboration, ideation, implementation and value creation කියන ඔය හතර තමයි තියෙන්නේ. ඔය හතර ඇත්තටම මේ collaboration is a very good thing. research කරගන්න ඒ කියන්නේ idea එක ආවට පස්සේ කොහොමද විවිධ මිනිසුත් එක්ක විවිධ හැකියාවන් තියෙන මිනිසුත් එක්ක එකතු වෙලා කොහොමද ඒ collaboration එක develop කරගන්න කියන එක හරියම වැදගත් innovation වලට. අතරම ඒකෙන් තමයි වෙන්නේ. ඉතින් මම ගොඩක් කතා කරන්නේ නැහැ. අතරම අපේ අවශ්‍යතාව තියෙන ලංකාවට වගේ රටවල disruptive innovation කියන මේ type of innovation එකක්. මොකද හේතුව එහෙම නොවුනොත් එහෙම අලුත් නිෂ්පාදන ඇවිල්ලා අලුත් දේවල් වෙලා මේ තියෙන economic crisis එකකින් ඇත්තම අපිට ගොඩ යන්න පුළුවන් විදිහක් තමයි
ඒක විදිහක තමයි මේ idea through අලුත් දේවල් නිපැවීම මට අර කවුද මට ප්‍රසිද්ධ කෙනෙක් කිව්වා කුමාරතුංගදාස් මහත්මයා කියලා මේ අලුත් දෑ නොසිතන ජාතිය නොනගී කියලා ලෝකේ නැගිටින්නේ නැහැ කියලා කියන්නේ it will never rise if you don't think any new things කියලා. ඒ වගේ අලුත් දේවල් හිතන්න පෙළඹවීමයි අලුත් දේවල් හිතන්න පුරුදු කරන එකයි ඇත්තටම හරියම වැදගත් වෙනවා. ඒ අතරින් ඉන්වෙන්ටර් කමිෂන් එකයි ෆිසික්ස් සොසයිටි එකයි contribution එකකින් කරපු වැඩේ ඇත්තටම හරියම වැදගත් දෙයක්. ඉතින් මම ගොඩාක් කතා කරන්නේ නැහැ. මට පොඩි වැඩක් දීලා තින්නේ ඒත් එක්කම ගොඩක් අපිට එක්ස්පර්ට්ස්ලා ඉන්නවා ඇත්තටම කතා කරන්න මේ සම්බන්ධව. ඉතින් මම හිතනවා ඇත්තටම මේගොල්ලන්ගෙන් ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න වලට දේවල් ලැබෙයි කියලා අලුත් දේවල් ඒ වගේම ඩවුට්ස් මොන හරි තියෙනවා නම් කොහොමද සක්සස්ෆුල් ඉනෝවේෂන් එක තියෙන්නේ කියලා ඒ වගේ ස්පීචස් වලින් ඇත්තටම දේවල් ලබා ගන්න පුළුවන් වෙයි. ඒ පොඩි නෝට් එකත් එක්ක මම සිළු දෙනාටම සුබ පතමින් මේ වෙබිනාර් සීරීස් එක ඉතාම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වචන සල්පේ අවසන් කරනවා. සිළු දෙනාටම සුබ. Thank you very much. බොහොමත්ම ස්තුතියි සර් ඔබ ලබා දෙන උපදෙස් ඒ වගේම මඟ පෙන්වීම වලට. මම කලින් සඳහන් කළ ආකාරයෙන්ම මේ ඉන්වෙන්සෝ තරගාවලිය අපි සංවිධානය කරන්නේ අපේ සමාජය තුළ සිටින ඉතාමත් වැදගත් පිරිසකට. ඒ තමයි නව නිපැයුම් කරුවන්. ඉතින් නවමු මානයන් ඔස්සේ අලුත් දේ තනන නව නිපැයුම් කරුවන් සඳහා වන මෙම ඉන්වෙන්සෝ 2022 තරගාවලිය පිළිබඳව පළමු දින එනම් ඊයේ පැවතුණු වැඩසටහන ඔස්සේ අප ඔබට ඔබව දැනුවත් කළා තොරතුරු ගොඩක් ලබා දුන්නා. ඉතින් මේ ලබා දුන් තොරතුරු ඇතුළත් YouTube වීඩියෝවේ link එක chat box එකේ අපි දැන් දානවා. ඉතින් පෙර දින වැඩසටහන මගහැරුණු ඕනෑම කෙනෙකුට මේ link එක හරහා තරඟ විස්තර දැනගන්නට ලබා ගන්නට පුළුවන්. ඊළඟට අපි යමු වන්නේ path to successful innovation නැතහොත් සාර්ථක නවෝත්පාදනයක් සඳහා යන මාවත යන තේමාව යටතේ දින අපේ තේමාවේ දෙවන දේශනය වෙතට. ඒ සඳහා මා ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලීය වන හා පාරිසරික විද්‍යා අධ්‍යනාංශ ප්‍රධානී මහාචාර්ය උපුල් සුබසිංහ ගුරුතුමන් හට. බොහොමත්ම ස්තුතියි අධ්‍යනාංශ ප්‍රධානතුමාටත් ඒ වගේම සංගමේ සියලුම දෙනාටත් භෞතික විද්‍යා අධ්‍යනාංශයේ ආචාර්ය මණ්ඩලයටත් මට මේ අවස්ථාවට ආරාධනා කිරීම සම්බන්ධයෙන් මම බොහොම සරලව බලාපොරොත්තු වෙනවා මගේ දේශන ඉදිරිපත් කරන්න. ඒත් එක්ක මගේ උදාහරණ උගක් එන්නේ බයොලොජි පැත්තේ. මොකද මම උගක් වනාන්තර සහ ගස් කොළන් එක්ක වැඩ කරන කෙනෙක් නිසා මට මුලින්ම කුඩා කාලයක් දෙන්න මේ ඉන්වෙන්ෂන් කියනගේ දේශනයට ආරම්භයක් ගන්න ඕනි නිසා ඔයගොල්ලෝ දන්නම දෙයක් මම තව ටිකක් ඉලැබොරේට් කරන්න කියලා හිතුවා. මොකද මම ඇත්තටම දැනගෙන හිටියේ නෑ මෙතෙන්ට එන මේ අපේ නව නිපැයුම් කරුවෝ ඉන්නේ මොන තලයකද කියලා. ඉතින් ඒ නිසා මම හිතුවේ මම බොහොම සරලව පටන් අරගෙන මගේ තියෙන එක්සැම්පල් මහාචාර්ය ලලීන් කරුණානායක කරා වගේම මගේ තියෙන එක්සැම්පල්ස් වලින් අපි කොහොමද මම මාතෘකාවට අරන් තියෙන්නේ concept to product කියන එක. කියන්නේ අපි අදහසක් product එකකට පත් කරගන්නකොට මොන වගේ ක්‍රියාවලීන්ද අපිට කරන්නට පුළුවන් සාර්ථක වීම සඳහා. ඒත් එක්කම අපි මුහුණ දෙන්නේ මොන වගේ ප්‍රශ්න වලටද. ඒත් එක්කම අපි සමහර තැන්වලදී වෙනස් විය යුත්තේ කොහොමද කියන එක බොහොම සරලව කතා කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ හැමෝම දන්න එක මේ නව නිපැයුමක් එහෙම නැත්නම් නව නිර්මාණයක් කියන්නේ උගත් තැන්වල මේකේ ඩෙෆිනිෂන් තියෙනවා මේ Google වල සර්ච් කරපු ගමන්. හැබැයි යම් කිසි දෙයක් ඒක ක්‍රමවේදයක් වෙන්නටත් පුළුවන්. එහෙම නැත්නම් නිෂ්පාදනයක් නිමැවුමක් වෙන්නටත් පුළුවන්. ක්‍රියාවලියක් වෙන්නටත් පුළුවන්. හැබැයි ඒක තුල යම් කිසි අලුත් දෙයක් තියෙන්න ඕන. මම හිතන්නේ ඔයගොල්ලෝ උත්සාහ කරන්නේ යම් කිසි අලුත් දෙයක් ඉදිරිපත් කරන්න. ඒක මේ තියෙන වගේම මෙතඩ් එකක් වෙන්නත් පුළුවන්. ක්‍රියාදාමයක් වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් හැටියට අපි ආහාරයක් ගත්තොත් ආහාරවල ඉන්ග්‍රීඩියන්ට්ස් අපි දන්නවා අපේ ට්‍රැඩිෂනල් ආහාරවල දැන් තියෙන ආහාරවල තුඟක් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා. අපි හිතමු අජිනෝමෝටෝ කියලා අපි ගන්නේ මොනෝසෝඩියම් ග්ලූටමේට්. මේ වෙනුවට අපි ඉන්ග්‍රීඩියන්ට් එකක් හෝ දෙකක් වෙනස් කරොත් ඒක අලුත් මෙතඩ් එකක් විතරයි. හැබැයි ප්‍රොසෙස් එකක් නෙමෙයි.
හැබැයි අර මහාචාර්ය කරුණානායක කිව්වා වගේම ක්‍රියාදාමයකින්ම දේවල් වෙනස් කරන්න පුළුවන්. අර එතුමා කිව්වේ අර අන්ඩර්ගාමන්ට්ස් වල තියෙන වෙනස්කම් වගේ ගත්තොත් එතන අපි කතා කරන්නේ ප්‍රොසෙස් එකක්. මොකද මුල ඉඳලම අපි ක්‍රියාවලියක්ම අලුතින් හඳුන්වලා තියෙනවා. යම් යම් දේවල් මිශ්‍ර කරමින් අවසාන ප්‍රතිඵලයක් ඇටියට ඒක ප්‍රොඩක්ට් එකක් කියන්නේ. අලුතින්ම අපි නිෂ්පාදනය කරලා දෙන හුඟක් වෙලාවට මේ තාක්කල් අපිට දකින්න නොලැබුණ දෙයක් එහෙම නැත්නම් අපි භාවිතා නොකරපු දෙයක්. ඔක තමයි සරලවම මේ නව නිර්මාණයක යම් කිසි දෙයක් අලුත් දෙයක් ඒක තුල තියෙන්නට ඕන කියන අදහස තමයි ගම්ම වෙන්නේ නව නිර්මාණය කියපුවම. මේක කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි අපි කියන්නේ cutting edge research එහෙම නැත්නම් breakthrough inventions කියලා ජීවිතේ ජන ජීවිතේ එහෙම නැත්නම් මිනිස්සුන්ගේ ක්‍රියාවලීන් එහෙම පිටිම වෙනස් කරපු දේවල්. ඉස්සරලා ගත්ත උදාහරණේ ටෙලිෆෝන් එක ගත්තා. ඒ වගේම printing machine එක ගත්තට පස්සේ ඊට කලින් මිනිස්සු අතින් පත්තිරු වල දේවල් ලියපුවා print කරන්න පටන් ගත්තා. එතකොට කාර්යක්ෂමතාවය වැඩි වෙනවා. අලුතින් නිෂ්පාදන ශාලා කර්මාන්ත ශාලා ඇති වෙනවා. අලුත් වෙළඳ පොලක් ඇති වෙනවා. මේ වගේ නිර්මාණත් එක්ක. දැන් කඩදාසියත් එහෙම ටෙලිෆෝන් එක ඒ විදිහට. රෙෆ්‍රිජරේටර් එක එහෙම නැත්නම් අයිස් පෙට්ටිය ටෙලිවිෂන් එක ඊට කලින් අපිට තිබුණේ ක්‍රමවේදයක් ගෙදර ඉඳලා නාට්‍යයක් බලන්න වෙන තැනක විකාශය කරනවා. නමුත් ටෙලිවිෂන් එක එනවත් එක්ක මිනිස්සුන්ගේ ජන ජීවිතයේ සෑහෙන දුරට වෙනස් වෙනවා. අලුතින් නිෂ්පාදන ආරම්භ වෙනවා. ඒත් එක්කම අපි හැමෝම දන්න මේ ප්‍රතිජීවකය පෙනිසිලින් ලෝකේ පළවෙනි ප්‍රතිජීවකය ක්ෂුද්‍ර ජීවීන් සමූහයකට එරෙහිව හොයාගත්ත. හුඟක් මිනිස්සුන්ගේ ආයු කාලය ඒත් එක්කම නිරෝගී භාවය වැඩි කරන්න හේතු වුණා මේ වගේ නිෂ්පාදන. හැබැයි මේවා තියෙන්නේ අපි ගත්තොත් එහෙම සුළු ප්‍රමාණ සාපේක්ෂව සුළුවෙන් තමයි මේ වගේ නිෂ්පාදන අලුතින්ම මිනිස්සුන්ගේ ජීවිත වෙනස් කරන නිෂ්පාදනයේ වැඩිපුරම තියෙන ප්‍රොඩක්ට් එකක් තවදුරටත් ඩිවෙලොප් කරපු ක්‍රමවේදයන් තමයි අපි දකින්නේ. දැන් හොඳම උදාහරණ මේ දවස්වල තියෙන Google Zoom and iPhone කියන එක. Google කියනකොටත් අන්තර්ජාලය තියෙනවා, search engines තියෙනවා. හැබැයි ඒක වැඩි දියුණු කරලා මිනිස්සුගේ ජන ජීවිතය තව තවත් පහසු කරවන්න users ලගේ performance වැඩි කරන්න අවශ්‍ය වෙනස්කම් සිදු කරන search engine එකක් එනවා ඉස්සරහට Google කියලා. ඊට පස්සේ Zoom දැන් මේ දවස්වල අපිට නැත්තම් online ක්‍රමවේද තිබුණා. අපිට කලින් Skype වලින් කතා කරා, වෙනත් මාර්ග වලින් කතා කරා. හැබැයි ඒක වඩාත් පහසු කරලා එනවා Zoom කියලා එකක්. iPhone එකත් ඒ වගේ තියෙන mobile phone එක තවදුරටත් තියෙනවා. එතකොට මේ වගේ දේවල් තමයි ඉන්වෙන්ෂන්ස් වල අපිට වැඩිපුර දකින්න හම්බ වෙන්නේ. තියෙන ප්‍රොඩක්ට් එකක් තවදුරටත් ඩිවෙලොප් කරපු අවස්ථාවල්. ඉතින් ඕගොල්ලෝ මෙතෙන්දී ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් ඔයගොල්ලෝ හදන වෙලාවට ඔයගොල්ලන්ට ඒක කලින් තීරණය කරගන්න වෙනවා. ඔයගොල්ලෝ තියෙන ප්‍රොඩක්ට් එකක් ඩිවෙලොප් කරනවාද? එහෙම නැත්නම් ඊට පැරලල් තව ප්‍රොඩක්ට් එකකට යනවාද? නැත්නම් අලුතින්ම සියලුම කාලවලදී අපි දක්නට නොලැබුණු භාවිතා නොකරපු ප්‍රොඩක්ට් එකක් හදනවා කියන එක තීරණය කරගන්න වෙනවා. ඒත් එක්කම ඉනොවේටිව් අයිඩියා එකක් අපි නව අදහසක් කොහොමද පහළ වෙන්නේ කියලා ගත්තොත් මේක මම මෙතන උත්සාහ කරන්නේ මේක මේ හුඟක් වෙලාවට විවිධ ආකාරයෙන් සමහරට අපි නොදැනුවත්වම අපේ හිතට එන අදහසක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ තියෙන කුතුහලය නිසා එන අදහසක් වෙන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ හැමෝම දන්න මේ වාහනේ Lamborghini ගත්තොත් 1963 එළියට එන්නේ. ඉතාලි ජාතික ෆෙරුසියෝ Lamborghini තමයි මේ වාහනේ හදන්නේ. හැබැයි එයා ප්‍රොෆෙෂනල් මෙකැනික් කෙනෙක්. වැඩ කරන්නේ Ferrari කම්පැනි එකත් එක්ක. එතකොට Ferrari වාහනයක් තමයි එයා එදවන්නේ. හිස්ටරි එක බලුවොත් ඔයගොල්ලෝ Lamborghini හිස්ටරි එක ඉන්ටර්නෙට් එකේ තියෙන්නේ. එතකොට එයා දකිනවා Ferrari එකේ අඩුපාඩු. මෙකැනික් ප්‍රොෆෙෂනල් මෙකැනික් කෙනෙක් හැටියට. එතකොට ඒ අඩුපාඩු අවම කරලා performance උඟක් වැඩි කරන්න තමයි මේ පළවෙනි Lamborghini එක. එයා වෙනස්ම කාර් එකක් හදලා අද ලෝකේ ඉහළ ආදායම් ලබන කණ්ඩායම අතර ඉතාම ජනප්‍රිය වාහනයක් හැටියට අපේ කාලෙත් යම් දේශපාලන වේදිකාවල මේ Lamborghini ගැන කතා වුණා මතකයි. ඉතින් උගාක්ම මේ ඉහළ පැලැන්තිය පාවිච්චි කරන වාහනයක් හැටියට එළියට එන්නේ. ඒ අදහස නිසා එයාගේ ප්‍රොෆෙෂනල් එක්ස්පීරියන්ස් එකෙන් දැක්ක තමන් පාවිච්චි කරන වාහනේ අඩුපාඩුකම් දැකලා ඒක වෙනස් කරලා වැඩි දියුණු කරලා හදන වාහනයක් හැටියට. ඒකට burning questions දැන් අපි දකිනවා Sinopharm, Pfizer ඔය කියන AstraZeneca කියන ඔය එන්නත් එන්නේ අපේ තියෙන burning question එකක්. මොකද COVID කොරෝනා වෛරස් එක පැතිරීම වළක්වන්න මිනිස්සුන්ට ආසාදනය වීම වැළැක්වෙන්න අතිශයින්ම බැරෑරුම් ගැටලු වලට මුහුණ දෙන්න හදන ඉන්වෙන්ෂන්ස් තියෙනවා. දැන් මේ වගේම දැන් ඔය ඉන්න නැනෝ ඉන්දියා කියලා එකක් ආවේ.
කෘෂි කර්මාන්තයේදී ප්‍රවෘත්තිවල එහෙම නිතර දකින්න ඇති. මේවා එන්නේ අපේ රසායනික පොහොර තහනම් කරනවත් එක්ක ගොවිය මුහුණ දෙනවා බැලෑරුම් ප්‍රශ්නයකට ඒගොල්ලන්ට නැහැ ක්‍රමවේදයක් තමන්ගේ කුඹුරු වලට හෝ වෙනත් වගාවලට අවශ්‍ය නයිට්‍රජන් ප්‍රමාණය එකතු කරන්න. එතකොට තමයි අර මේ කියලා තිබෙන බෝම්බයක් ගැහුවා වගේ මේ ඉතා වේගයෙන් ශාක වර්ධනය වෙනවයි කියලා. ඒ කිව්වේ නැනෝ යුරියා. ඒ වගේ දේවල් එන්නේ සමාජයේ හෝ ජනතාව මුහුණ දෙන බැරෑරුම් ප්‍රශ්න වලින් මේගොල්ලෝ මුදව ගන්න හදන සමහර දේවල් එන්නේ මේ වගේ ඉනෝවේටිව් මිනිස්සු දුක් විඳිනවා බලන් ඉඳලා ඒකට දෙන සොලියුෂන් එකක් හැටියට තමයි මේ වගේ දේවල් එන්නේ. ඊට පස්සේදී අනිත් එක තමයි මේ පුරාණ හෝ ලේඛනගත විස්තර හරහා අපි ගන්න ideas, innovative ideas. දැන් අපි කවුරුත් දන්න මේ master chef පබිලිස් ගල්කිස්ස මහ හෝටලේ හිටපු පබිලිස් මහත්මයා හුඟා කියවනවා පුරාණ ලිපි ලේඛන රජවරුන්ගේ ආහාර රටා ඒ වගේම පුරාණ ජන ජීවිතයේ නිරෝගීකම රැක ගන්න පාවිච්චි කරපු ආහාර මොනවද කියන එක ඒවා එයා වෙනස් විදිහකට රීක්‍රියේට් කරනවා. එතකොට එතනක් තියෙනවා ඉනෝවේටිව් අයිඩියා එක. මම කියන්නේ මේ හැමදේම පේටන්ට් කරා කියන එක නෙමෙයි. හැබැයි මම කියන්නේ ඉනෝවේටිව් අයිඩියා එකක් එනකොට අපිට විවිධාකාර මාර්ග වලින් ඒ අදහස ලබා ගන්න පුළුවන්. ඒ අදහස වැඩි දියුණු කර ගන්න පුළුවන්. ඒත් එක්කම ප්‍රොෆෙෂනල් මීටින්ග්ස් දැන් ඉස්සෙල්ලා මහාචාර්ය කුමාරසිංහ කිව්වා වගේම තමන් ගිහිල්ලා අපිට කතා කරන්න පුළුවන් වෙනත් දැනුම තියෙන හුඟක් දැනුම තියෙන පුද්ගලයොත් එක්ක අපේ තියෙන ගැටලුව අපිට මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා මේ වගේ අදහසක් තියෙනවා ඊළඟ ස්ටෙප් එකට අපි මොනවද කරන්න ඕනේ කියලා. කොහොම කියන්නේ ප්‍රොෆෙෂනල් මීටින්ග්ස් කියලා එක්ස්පර්ට්ස්ලාත් එක්ක තියෙන මුණ ගැසීම් සහ සාකච්ඡා. ඒත් එක්කම ඩිස්කෂන් සාමාන්‍ය ජනතාව අතර විශේෂයෙන්ම ඔය දැන් ආයුර්වේද වගේ ගත්තොත් බෙහෙත් වගේ ගත්තොත් ශාක වගේ දේවල් ගත්තොත් පුරාණ පැරණි අපේ වයසක කට්ටියත් එක්ක වෙදමහතුරු වගේ කතා කරොත් අපිට හුඟක් දේවල් ලබා ගන්න පුළුවන් වුන්ගෙන් දැනුම. ඒ දැනුමෙන් ප්‍රොඩක්ට් එකක් හදන්න පුළුවන් අවශ්‍ය වුණොත් මම එක්සැම්පල්ස් දෙකක් මම පාවිච්චි කරනවා මේ මගේ පුද්ගලික ක්‍රියාවලින් පරිශ්‍රණ සඳහා අපි භාවිතා කරගත්ත ක්‍රමවේද මේකෙන් ඔයගොල්ලන්ට අදහසක් එයි මොන වගේ ආකාර වලින්ද එක එක විදිහට දැනුම ලබා ගන්න කියන එක අලුත් දේවල් හිතන්න 2010 තමයි මම සුදු හඳුන් කියන්නේ අපේ ලෝකේ ඉන්න සුදු සඳුන් ගැන රිසර්ච් කරන කමියුනිටි එකේ අදහසක් තියෙනවා once you come into aromatic related results you are not going to do anything else කියන එක. මොකද හරිම මේ අපි සගන්ධ තෙල් කියලා කියන්නේ සගන්ධ තෙල් ආශ්‍රිත රිසර්ච් කරන කට්ටිය වෙන එකකට යන්න හරි කම්මැලි. මොකද ඒ රිසල්ට් එකේ හැමතිස්සෙම හොඳ ඇරෝමා එකක් තියෙනවා. හොඳ සුවඳක් තියෙනවා. ලැබ් එක සුවඳවත් වෙනවා. ඉතින් ඒ නිසා මේ වගේම අපි ඇලි ගැලි ඉන්න හරි ආසයි. ඉතින් 2010 තමයි පළවෙනි වතාවට මම සුදු හඳුන් ගැන ලංකාවේ රිසර්ච් පටන් ගන්නේ. මගේ කණ්ඩායමත් එක්ක. හැබැයි දැන් ඕගොල්ලෝ දන්නවනේ පරිශ්‍රණයක් කරනකොට අපිට අපි දන්න දේ විතරක් කරලා හරියන්නේ නැහැනේ. තව හොයන්න ඕනේ විස්තර. එතකොට කියවන්න පටන් ගන්නවා වෙනත් ඔය සගන්ධ තෙල් සුවඳ විහිදවන සංඝටක තියෙන ශාක මොනවද, ගස් මොනවද එක එක පළාත්වල තියෙන කියලා. එහෙම කියනකොට ඉන්ෆර්මේෂන් ඉන්දියාවේ, මැලේසියාවේ, ඉන්දියාවේ ඔය නාගලන්ඩ් වගේ ඇසෑම් වගේ ප්‍රදේශවල රිසර්ච් චයිනාවල තියෙනවා මේ අගවුට් කියලා ප්‍රොඩක්ට් එකක් එනවා ලෝකේ තියෙන වටිනාකම වැඩිම ඔයිල් එක කිලෝග්‍රෑම් එකක් ඕගොල්ලෝ ගන්න පහුගිය කාලේ ඉස්සර තිබ්බා මිලියන්ස් වලට රුපියල් වලින් ගත්තොත් විකුණන්න පුළුවන් ඔයිල් එකක් ගන්න පුළුවන් ෆැමිලි එකක්. දැන් අපි අපේ ෆැමිලි වගේම ඔයගොල්ලෝ ෆිසික්ස් කරන නිසා මේක අවබෝධයක් සමහරක් නැතුවත් ඇති. ගස් වලටත් පවුල් තියෙනවනේ තාල වර්ගයේ කිව්වහම පොල් පුවක් තල් ඒ වගේ. ඒත් එක්කම තියෙනවා අඹ කජු එක ෆැමිලි එකට. ඒ වගේ මේ තයිමලියේෂිය කියන ෆැමිලි එකේ ශාක පවුලේ තමයි මේ අගවුට් කියන ලෝකේ තියෙන වටිනාකම වැඩිම ඔයිල් එක හැදෙන්නේ කියන එක අපිට හම්බ වෙනවා ලිටරේචර් වලින්. අපි කියවන්න ගන්නවා. මම කියන්නේ එතනින් තමයි අදහස් පුළුල් වෙන්න පටන් ගන්න. ඒගොල්ලන්ට කියවන්න වේවි අදහසක් එනකොට තවදුරටත් ඒක ඩෙවලොප් කරගන්න වඩාත් නිර්මාණශීලී ප්‍රොඩක්ට් එකක් හදනකොට. ඒත් එක්ක එනවා මිනිස්සුත් එක්ක කතා කරනකොට වල්ලපට්ට කියලා ලංකාවේ ගහක් තියෙනවා. ඒ ගහ අර ෆැමිලි එකේ කියන එක අපි දන්නවා ලිටරේචර් වලින්. ලංකාවේ ෆ්ලෝරා ඔෆ් ශ්‍රී ලංකා කියලා ගස් ගැන ලියවිච්ච පොතක් තියෙනවා.
නිකන් එක ත්‍රිපිටකේ වගේ ගස් ගැන තියෙන ත්‍රිපිටකේ වගේ පොතක් තියෙනවා. පොත් සමූහයක් Flora of Ceylon එහෙම නැත්නම් Flora of Sri Lanka කියලා. මේකෙන් තමයි අපිට අවබෝධ වෙන්නේ වල්ලපට්ට කියන ගහ එන්නේ Timalaceae familiae කියලා. ඊට පස්සේ අපි තමයි breakthrough research කරන්නේ ලංකාවේ වල්ලපට්ටවල තියෙන සගන්ධ තෙල් වල්ලපට්ටත් අර අල්ගාවුට් කියන ප්‍රොඩක්ට් එක නිෂ්පාදනය කරන ගහ ඇතුළේ කියලා 2012 අපේ පළවෙනි පේපර් එක යනවා. ඊට පස්සේදී අපි නව නිර්මාණ කරා යොමු වෙනවා මේ අගාව් වල්ලපට්ටවල කොහොමද නිෂ්පාදනය කිරීම වැඩි කරන්නේ දිලීර වර්ග භාවිතා කරන කියලා. ඒක තමයි ඊට පස්සේදී අපි ප්‍රොඩක්ට් එකක් හැටියට කොමර්ෂියලයිස් කරන්නේ. ඉතින් මේ වගේ මම කියන්නේ අපිට කියවලා මිනිස්සුත් එක්ක කතා කරලා උගාක් අපේ දැනුම අවබෝධය සහ අපේ තියෙන මේ අවශ්‍යතාවය පුරුල් කරගන්න පුළුවන්. නව නිර්මාණ සඳහා යනවා. ඒත් එක්ක මේ concept එක ගත්තොත් අපි අලුතින් නිර්මාණයක් කරන්න අදහසක් ආවට පස්සේ අපේ ඔළුවේ යම් අදහසක් පහළ වුණාම ඒක කොහොමද ප්‍රොඩක්ට් එකකට ගන්න කියන එක මේ සරල ස්ටෙප්ස් ටිකක් මම කියන්නේ. අපිට ඒ අදහස එහෙම පිටින්ම ප්‍රොඩක්ට් එකක් කරන්න බැරි. හැබැයි ඒක තවදුරටත් දියුණු කරගන්න. එකපාරටම අදහසක් අරගෙන ඒක උඩ වැඩ කරනවට වැඩිය අපිට බලන්න වෙනවා මේ මගේ ඔළුවේ තියෙන අදහස මේ ප්‍රොඩක්ට් එක හදන්න යන්නේ ඒක මේක කලින් කවුරු හරි හදලා තියෙනවා. එහෙම නැත්නම් කලින් කවුරු හරි හදන්න තරම් ෆේල් වෙලා තියෙනවා. එහෙම නැත්නම් මීට රිලේටඩ් ইনফර්මේෂන් කොහෙද තියෙන්නේ? කාලඟද තියෙන්නේ? මොනවද මේ තාක්කල් කෙරිලා තියෙන්නේ? ඒ වගේ දේවල් නැත්නම් ඕගොල්ලන්ගේ කාලය, ශ්‍රමය ඔය සියලු දේම අපරාධයේ අපතේ. ඒ නිසා අදහසක් ඔළුවට එනවනම් ඒ කාට හරි දැනුම තියන අයත් එක්ක කතා කරලා එහෙම නැත්නම් කියවලා ඕගොල්ලෝ කතා කරලා ඒ අයිඩියා එක ස්ක්‍රීන් කරගන්න, ෆයින් ටියුන් කරගන්න. ඊට පස්සේ concept එක ටෙස්ට් කරන්න ඕන. මම උදාහරණයක් ගන්නම් තව මොහොතකින්. ඊළඟට අපි ප්‍රොඩක්ට් එක හදන එක ඒක ප්‍රොටෝටයිප් එකක් වගේ එකක් හදන්න පුළුවන්. ඒක අපිට ටෙස්ට් කරන්න ඕන. නැත්නම් අපි ළඟ නැහැ මේක හරියට වැඩ කරනවද කියන සාක්ෂි. ඊට පස්සේ තමයි ෆයිනල් ප්‍රොඩක්ට් එක එන්නේ. ඊළඟට තමයි අර මහාචාර්ය කුමාරසිංහ කිව්වා වගේම අපි ඒක වාණිජ්‍ය අරමුණු සඳහා කොමර්ෂියලයිස් කරන්න අවශ්‍ය කටයුතු කරන්න ඕන. දැන් මේකම ගත්තොත් මගේ තියෙන මේ තව රිසර්ච් එකකට මේ මම කුඩා කාලේ මම ගිරිඋල්ලේ කුරුණෑගල දිස්ත්‍රික්කේ අපේ ගෙවල් වටේ තිබුණ මේ මදුරු තලා කියලා තුල්සි කියන ගහ ඔයගොල්ලෝ අහලා ඇති. තුල්සි ෆැමිලි එකේම මේ ගහක් වතුර වල පැතිරලා තිබිච්ච ගහක් පඳුරක් අඩි දෙකමාරක් විතර උස යන නිචායුති කියනවා. හැබැයි මේක දැන් නැහැ. දැන් හුඟක් අඩුයි. නමුත් ඒ දවස්වල ඔය මදුරු දඟර හැමෙන්න කලින් ගම්වල ඉන්න අපේ තාත්තලා ඒ වගේ ඥාතියෝ මේ ගස් ගලවගෙන ඇවිල්ලා පුච්චනවා. ගේ යවන්න. එතකොට ඉන්න මදුරුව හුඟක් ඉන්නේ නැහැ. මේක හුඟක් සැර සුවඳක් තියෙනවා. මදුරු තල දැන් උනත් හම්බුණු තුල්සි කොලයක් පොඩි කරලා ඉබල බලන්න හුඟක් සැර සුවඳක් එන්නේ. එතකොට උක මගේ ඔළුවේ තියෙනවා කාලයක් තිස්සේ. මොකද මගේ ක්‍රියාවලියට හරි ආසයි. මම ඒක දිහා බලන් ඉන්න කුඩා ගන්න. ඊට පස්සේදී අවුරුදු 4කට විතර කලින් ඕකත් ඔළුවේ තියාගෙන අපි කතා කරන්න පටන් ගත්ත මේ මට හිතුණා මේ වගේ තව ප්ලාන්ට්ස් තියෙනවා. අපි නොදන්න. හැබැයි හුඟක් අවైలබල් රටේ ජනතාවට ආදායම් මාර්ගයක් කරන් දෙන්න මේක කොමර්ෂියලයිස් කරොත් ඒ වගේ දේවල් තියනවද කියලා බලනකොට අපි කතා කරන්න ගත්තා මේ නොලෙජ් එක තියෙන්නේ ආයුර්වේද වෙදම හතුන ගම්වල ඉන්න අපේ සීයලා ගස් ගැන දන්න ඒ පුද්ගලයෝ ගැන. ඒගොල්ලොත් එක්ක කතා කරා. ඒගොල්ලොත් එක්ක කතා කරලා ප්ලාන්ට්ස් 60 ගන්න අන්කොමන් ඒ කියන්නේ මදුරුවන් පළවා හැරීම සඳහා සුදුසුයි කියලා අපි නොදන්න ප්ලාන්ට්ස් 60 ගණනක් අපි අයිඩෙන්ටිෆයි කරා. ඊට පස්සේදී concept එක. දැන් මේක ඇත්තටම මෙහෙම වෙනවද විද්‍යාත්මකව මහාචාර්ය කරුණානායක කිව්වා මේක විද්‍යාත්මකව අපි ඔප්පු කරා. ඒකට විද්‍යාත්මකව ඔප්පු කරන්න අපි කරේ. මේ පත්‍ර වලින් තෙල් හිඳලා ඊවගේ සංඝටක කරනවා. මේකේ මදුරුවෝ පළවා හරින සංඝටක තියෙනවා. එහෙම කරපුවාම අපිට ආව 20 ගානක්. ඉතා ප්‍රබල සංඝටක තියෙනවා. ඔයගොල්ලෝ පුදුම වෙයි. අපිට හොඳම රිසර්ච් ආවේ දියුල් අංකෙන්ද කරපිංච. අංකෙන්ද ගැන වැඩි අහලා නැතුව ඇති තෙත් කලාපයේ වනාන්තර සහ ගෙවතු ආශ්‍රිතව ලැබෙන ශාකයක් තෙත් කලාපයේ වනාන්තර කිට්ටුව. හැබැයි දියුල් කරපිංච වලින් මදුරුව පළව හරින්න පුළුවන් කියන අදහස කොහෙවත් තිබුණේ නැහැ. ඊට පස්සේදී අපි කරේ අපේ ප්‍රොටෝටයිප් ප්‍රොඩක්ට් එක හැදුවා හඳුන් කූරකින්. හඳුන් කූරක් වගේ මේ විදිහට සුවඳ එන්නේ නැහැ. නමුත් මදුරුව පළව හරින්න ඊට පස්සේදී ඒක ටෙස්ට් කරන්න ඕනේ. අපි ගාල්ල ප්‍රදේශයේ ගෙවල් 20කට විතර එක එක කන්සන්ට්‍රේෂන්ස් වලින් හදපු හඳුන් කුරු දීලා අපි ගත්තා. මදුරුව හුඟක්ම විකර්ෂණය වෙන්නේ මොන කන්සන්ට්‍රේෂන් එකටද? එහෙම නැත්නම් දියුල් වලටද, අංකෙන්ද වලටද, කරපිංච වලටද කියලා.
ඒත් එක තමයි දැන් තියෙන commercialization ඒක තමයි අපි දැන් මේ දවස්වල බෙහෙස්සෙමින් ඉන්නේ දැන් මේකට patent ශ්‍රී ලංකා patent නිපෝ national institute of property something නිපෝ national sorry හරියට ඔළුවට එන්නේ නැහැ කොහොම හරි ශ්‍රී ලංකන් patent එක මේකේ අපිට තියෙනවා විශ්වවිද්‍යාලයට සහ ජාතික පරීක්ෂණ සභාවට තමයි ප්‍රධාන අයිතිය තියෙන්නේ. ඒ අතරේ ඕගොල්ලන්ට පේනවා. ඉතින් අපි නම් කියනවා ඒතර හිටපු රිසර්ච් ටීම් එකේ. මම කියන්න උත්සාහ කරන්නේ දැන් ඉස්සරලා ගත්තු අපි අදහස දියුණු කරගන්න හුඟක් දේවල් කරනවා. අපි කියවලා තමයි දැනගන්නේ මధుර විකර්ෂක කම්පවුන්ඩ්ස් මෙන්න මේවා කියලා. අපි ආයුර්වේද වෙද මහතුරු හම්බෙලා කතා කරනවා. අපේ දැනුම දියුණු කරගන්නවා. අපි අනවශ්‍ය විදිහට කරන්න ඕනේ කාලනාස්තිය නවත්ත ගන්නවා මුදල් නාස්තිය නවත්ත ගන්නවා ඒත් එක්කම අපි තව තවත් මේගොල්ලොත් එක්ක කතා කරලා ඉන්ෆර්මේෂන් ගන්න හුඟක් ફોකස් වෙනවා ඒක තමයි ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරනකොට අවසාන හරියදී අපි හරියටම ටාගට් ඔරියන්ටඩ් වෙන්න ඕනේ එහෙම නැත්නම් හුඟක් වෙලාවට කාලය සහ අපේ ශ්‍රමය සහ මුදල් අනවශ්‍ය විදිහට වැය වෙන්න පුළුවන් කාත් එක්කද අදහස් ඉම්ප්‍රූව් කරගන්න කතා කරනවා අදහසක් ආවම මම ඉස්සරලා කිව්වා ඒක තව දුරටත් ඉම්ප්‍රූව් කරගන්නවා නම් අපිටමත් හිතන්න පුළුවන් අපේ තියෙන ධර්මات එක කොහෙද අපිට වැරදුනේ කොහෙද මේක ගිහිලා හිර වෙන්න යන්නේ එතනින් කොහොමද අපි ගැලවිලා එළියට එන්නේ මොකක්ද කරන්න ඕනේ ප්‍රධාන වෙනස්කම් ඒ වගේ දේවල් ඒත් එක්කම ආපහු අපිට ඉන්ෆර්මේෂන් සර්ච් කරලා හොයා ගන්න පුළුවන් ලිය කියවිලි එහෙම නැත්නම් අන්තර්ජාලයේ හරහා අපිට ගොඩක් දේවල් හොයා ගන්න පුළුවන් ඊළඟට දැන් ඕගොල්ලෝ කණ්ඩායම අතර අපි හිතමු දෙන්නෙක් තුන් දෙනෙක් එකතු වෙලා නම් මේක කරන්නේ ඕගොල්ලන්ගේ තර්ක විතර්ක ඔය ඔක්කොමත් එක්ක කතා බහ කරලා තර්ක කරලා සමහරවිට චුට්ටක් හයියෙන් කෑ ගහ ගන්නත් වෙනවා ඕනේ මෙහෙම කරොත් හරි කියලා එහෙම හරි කමක් නැහැ තමන්ගේ අදහස ෆයින් ටියුන් කරගන්න එහෙමත් නැත්නම් අර කිව්වා වගේම ප්‍රොෆෙෂනල්ස්ලාත් එක්ක මේක කතා කරලා මීට් වෙලා ඩිස්කස් කරලා තව දියුණු කරගන්න පුළුවන් ඊළඟට දැන් අපි මුලින්ම එන්නේ අදහසක් නේ දැන් මම මේක තුනකට බෙදනවා ඔබ්ජෙක්ටිව් පොලිසි and ඇක්ෂන් කියලා ඔබ්ජෙක්ටිව් එක කියන්නේ මොකක්ද අපේ බලාපොරොත්තුව අන්තිමට අපි කොමර්ෂියලයිස් කරන්න එහෙම නැත්නම් එළියට දෙන්න ඊට පස්සේදී ඒක කරන්න මොකක්ද අවශ්‍ය කරන පාත් එක මොකක්ද අපේ පොලිසිය කොහොමද අපි අපේ ගමන හදාගන්නේ කියන එක අපිට තීරණය කරගන්න වෙනවා මුලදී එතකොට ඔබ්ජෙක්ටිව් එක තියනවා අග ඒකට ළඟා වෙන්න පොලිසි එක අපි ඔළුවේ හරි කොහේ හරි තැනක තියාගන්න ඕනේ. ඒත් එක්කම මොනවද කරන්න ඕනේ? දැන් එක තැනක අපි දන්නවා මොකක්ද කරන්න ඕනේ කියලා. අනිත් පැත්තෙන් අපි මොකක්ද බලාපොරොත්තු වෙනවා. ප්‍රොඩක්ට් එකක්. හැබැයි මේ දෙක මැද හිස්. එතකොට මේ මෙකැනිසම් එක ස්ට්‍රැටජි එක මොකක්ද කියන එක අපිට තීරණය කරගන්න වෙනවා. මේක තවදුරටත් විස්තර කරොත් දැන් අපි උදාහරණයක් ගත්තොත් අපි හිතමු කාට හරි උණ වෙනවා කියලා මේ අත්ඔරලෝසුවක් හදන්න වයින් කරන්න බැටරිය නැති බොඩි හීට් එකෙන් වැඩ කරනවා. බොඩි හීට් එකෙන් charge වෙන කියලා අපි කියමුකෝ. එහෙම මම දන්නේ හදලාද කියලා මම උදාහරණයකට ගත්තේ. මේ වගේ ඔරලෝසුවක් හදන්න අවශ්‍යයි. එතකොට ඒක තමයි ඔයගොල්ලන්ගේ ටාගට් එක. ක්ලියර්. ක්‍රිස්ටල් ක්ලියර් කියනවනේ ඔයගොල්ලෝ හොඳටම දන්නවා මේක තමයි අපිට හදන්න ඕනේ. එතකොට ඔයගොල්ලන් පොලිසි එක තමයි දැන් ඔරලෝසුව හදලා තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට තියෙන ඉම්ප්‍රූව්මන්ට් එක. එතකොට ක්වොලිටි ඉම්ප්‍රූව්මන්ට් හැබැයි එක්ස්පර්ට්ස් ලගේ නොලෙජ් එක මේක තමයි ඔයගොල්ලන්ගේ පොලිසි එක. එක්සිස්ටිං කියන දැනට තියෙන ඔරලෝසුවක ක්වොලිටි එක වැඩි කරනවා. එක්ස්පර්ට්ස් ලගේ තියෙන උදව් උපකාරات එක්ක. හැබැයි ඊට ඉතුරු ටික ඒක තමයි ඇක්ෂන්ස් ඔයගොල්ලෝ මොනවාද ඉම්ප්ලිමන්ට් කරන්නේ ස්ට්‍රැටජිස් මොනවද කියන එක preliminary discussions මේක කරොත් මොනවද වෙන්නේ මේක කරොත් මාකට් කරන්න පුළුවන්ද කොච්චරක් වියදමයිද දල වශයෙන් මේ වගේ දේවල් එක්ස්පර්ට්ස් ලා හම්බ වෙන එක ප්‍රොටෝටයිප් එක හදන එක ඩෙවලොප්මන්ට් එක මේවා තමයි ඔයගොල්ලන්ගේ ඇක්ෂන්ස් හැටියට තීරණය කරගන්න වෙන්නේ මම සරලව කිව්වේ අපි අදහසක් ආවට ගමන් ඒක ජම්ප් කරන්න නැතුව පනින්නේ නැතුව අපි ටිකක් නැවතිලා කල්පනා කරලා ප්ලෑන් කරලා කරනකොට අපිට හුඟක් පහසුයි නිෂ්පාදනය ඉදිරිපත් අවසන් කරගන්න. ඒත් එක්කම හුඟක්ම සමහරක් අය අමතක කරන දෙයක් ඉතාමත්ම වටින දෙයක් තමයි අපි සියලුම ඇක්ෂන්ස් ටික රෙකෝඩ් කරගන්න. ඩිස්ක්‍රිප්ෂන්ස් හැටියට ලියන්න වේවි එක එක ස්ටෙප්ස්. process flow charts හැටියට පාවිච්චි කරන්න වෙයි. එහෙම නැත්නම් රූප සටහන් හැටියට අපිට ඇඳලා තියාගන්න. ඇයි කියලා මම කියන්නම්. අපිට හැමතිස්සෙම කල්පනා කර කර ආපස්සට යන්න වෙලාවක් නැහැ. එතකොට අපි සියලු දේ සටහන් කරගෙන තියනවා. අපිට වැරදුන තැන අඳුන ගන්න ලේසි. අපි ඩිස්කෂන් එකකට යනකොට ඒ ටික අරන් ගියාම අපිට පෙන්වන්න ලේසි මෙන්න මේ ස්ටෙප්ස් තමයි කරලා තියෙන්නේ. මෙන්න මේ තැන් වල තමයි අපිට ප්‍රශ්න තියෙන්නේ වගේ දේවල්. ඒත් එක්කම
අපෝ රිපීට් කරන්න ඕන. මේ ප්‍රොඩක්ට් එකම තවත් ඩෙවලොප් කරන්න ඕන. ඕගොල්ලන්ගේ මෙකැනිසම් එක ඕගොල්ලෝ ඉන් රයිටින් කොහේ හරි තැනක තියාගන්න. ඒත් එක්කම පේපර් එකක් හැටියට පබ්ලිෂ් කරන්න ඕන නම් අන්තර්ජාතික හරි ශ්‍රී ලාංකික සංග්‍රහාවක විද්‍යාත්මක සංග්‍රහාවක එහෙම නැත්නම් කෙනෙක්ට මේ ප්‍රොඩක්ට් එකේ අයිඩියා එක විකුණන්න ඕන නම් පේටන්ට් එකකට යන්න ඕන නම් ඩිස්ක්‍රිප්ෂන්ස් කියන ඒවා අත්‍යවශ්‍යයි. ප්‍රධානම කාරණේ clear and concise. ඉතා පැහැදිලි වෙන්න ඕන. සියලුම details තියෙන්න ඕන. මොකද ඒකෙන් ඔයගොල්ලන්ගේ කාලය හුඟක් ඉතුරු වෙනවා. නැත්නම් ආයෙත් එකම දේ රිපීට් කරන්න වෙනවා තේරුමක් නැතුව. ඒතකොට මම flow charts හැටියට අපි පාවිච්චි කරපු flow charts ඔක්කොම steps මේක patent එකකට ලියපු flow chart එකක් ඒ විදිහට දැන් මේ අංකෙන්ද්‍ර වලින් අපි හඳුන්වපුවක් හදපු හැටි අර මధుරව පළවා හැරීමේ ඒ හඳුන්කුරක් වගේ ප්‍රොඩක්ට් එකක් හදපු හැටි මේක තියෙන්නේ සියලුම ස්ටෙප්ස් දැන් අංකෙන්ද කොළ ගෙනල්ලා කෑලි වලට කපන හැටි වතුරත් එක්ක මිශ්‍ර කරන හැටි ඩිස්ටිල් කරන වෙලාව ඔයිල් එක ඒක කොහොමද මික්ස් කරන්නේ ඊට පස්සේ හඳුන් ඒ එක පැත්තකින් ඒ කියනවා ඊට පස්සේ කෙමිකල්ස් අපි එළියෙන් අරන් දාන ටික අනිත් පැත්තෙන් එනවා ඊට පස්සේ අර ඒ කෙමිකල් එක ආලේප කරන්න උණ හරි ඉරටුවක් වගේ කුඹක් ඕන වෙනවා ඒක කොහොමද හදාගන්නේ ඒවා ඔක්කොම එකතු වෙලා ප්‍රොඩක්ට් එක කොහොමද අවසානයේදී එළියට ගන්න කියන මේ තමයි සයන්ස්. එතකොට මේක බොහොම සයන්ටිෆික් විදිහට තමයි අවසානයේදී ඩිස්ක්‍රයිබ් කරන්නේ. ඊළඟට ඔයගොල්ලන්ගේ මොන හරි ප්‍රොඩක්ට් එකක ඩයග්‍රෑම් එකක් වුණනම් මතක තියාගන්න ස්කේල්ස් වලට අඳින්න. එහෙම නැතිනම් අපි ස්කේල් අප් කරනකොට දැන් ඔයගොල්ලෝ කුඩාවට ලැබ් එකේ හරි ගෙදර හරි හදන පොඩි ඩිවයිස් එකක් මේ තියෙන අපි උත්සාහ කරපු අර මම කියපු අල්ලපට්ට වලින් තෙල් හිඳින එක මොඩිෆයි කරන්න හදපු උඳුනක් මේක තාමත් අපි උත්සාහ කරමින් ඉන්නවා තව තවත් ඩෙවලොප් කරන්න. එතකොට මේ හැම එකකම අපි මේ මවුත් එකේ උස ඩයමීටර් එක එතන ඉඳලා මේ මෙෂ් එකට තියෙන උස ඒ වගේ සියලුම දේවල් සඳහන් කරගෙන තියෙනවා. මොකද මේක ඉන්ඩස්ට්‍රි එකට ගියොත් ඒගොල්ලෝ ස්කේල් අප් කරනවා. මේක විශාල මීටර වැඩි මේ සෙන්ටිමීටර 70ක් කියන්නේ අඩි එකමාරක වගේනේ. නමුත් අඩි 2කමාරක් වගේ. ඊට වැඩිය හුඟක් විශාල විදිහට තමයි ඉන්ඩස්ට්‍රි එකේ හදන්නේ. එතකොට ඒගොල්ලන්ට ස්කේල් අප් කරන්න ලේසි. මේ වගේ ඩයග්‍රෑම් එකක් දුන්නා මේ වෙනතු අපි කටින් කියන්න ගියාම වරදින්න ඒත් එකම පේටන්ට් එකකට යනවා නම් අදහසයි මේ පේටන්ට් එකක් කරන්න කියලා ඔයගොල්ලෝ නීතියෙන් රැකවරණයක් ගන්නවා. ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එකට වෙන කෙනෙක්ට ඩුප්ලිකේට් කරන්න බෑ. එහෙම කරලා එළියට આવොත් ඔයගොල්ලන්ට නීත්‍යානුකූල නීතිමය පියවර ගන්න පුළුවන්. ඒගොල්ලන්ට එකම පේටන්ට් එකක් නිෂ්පාදකයෙකුට විකුණුවාම අපිට මුදලක් ලබා ගන්න පුළුවන්. මේ දෙක තමයි පේටන්ට් එකක් ගන්න එකේ ප්‍රධානම පරමාර්ථය. මට අමතක වෙච්ච නම ශ්‍රී ලංකන් පේටන්ට් ඔෆිස් එක National Intellectual Property Office නිපෝ තියෙනවා. ඊට පස්සේ US වල තියෙනවා IPC තියෙනවා මහාචාර්ය කරුණානායක පෙන්නුවා වගේම මේ තියෙන නිපෝ වෙබ්සයිට් එක. මේ වගේත් තව අවශ්‍ය කරන උදව් ගන්න පුළුවන්. මේවා කියවනකොටත් සමහර වෙලාවට ඒගොල්ලන්ගේ වෙබ්සයිට්ස් වල තියෙනවා ඉන්වෙන්ටර් කෙනෙක්ට කොහොමද තව ප්‍රොඩක්ට්ස් ඩෙවලොප් කරගැනීමේ හැකියාව ලැබෙන්නේ කියලා. ඒත් එක්කම ඉන්වෙන්ටර් කෙනෙක් එන්ටර්ප්‍රෙනර් කෙනෙක් වෙනකොට ව්‍යවසායකයෙක් වෙනකොට තමන්ගේ ප්‍රොඩක්ට් එකේ තමම ව්‍යවසායකයා බවට පත් වෙනවා නම් මොනවාද තියෙන්න ඕනේ ක්වොලිටිස් මේක ඇත්තටම ඉන්වෙන්ටර් කෙනෙක්ට තියෙන්න ඕනේ ක්වොලිටිස් බොහොම සරලව මේ ඉදිරිපත් කරන්න හුඟක් කොම්ප්ලිකේට් කරන්න නැතුව හැමතිස්සෙම හිතන්න පුළුවන් වෙන්න ඕනේ ධනාත්මකව හිතන්න පුළුවන් වෙන්න ඕනේ ඒත් එක්කම රිස්ක් එකක් ගන්න පුළුවන් වෙන්න ඕනේ වරදින්න පුළුවන් හැබැයි මම මේක කරනවා අඩියක් පස්සට ගන්න වෙයි කමක් නැහැ මම මේක කරනවා කියන එක තියෙන්න ඕනේ ඊටකට තීරණ ගැනීම හැකියාව තියෙන්න ඕනේ ඒත් එක්කම ස්වායත්ත වෙන බොහෝ දුරට අනිත් අයගෙන් ඉන්ෆර්මේෂන් ගන්න ඕනේ හැබැයි තීරණ ගැනීමේදී තමයි ස්වායත්ත වෙන්නේ ඒත් එක්කම හැමතිස්සෙම අපි දැනුමෙන් පිපාසාව දැනුම ලබා ගැනීමේ පිපාසාව කියන්නේ අපි අරමුණ කරා යෑමේ ආසාව නිතරම තියෙනවා ඒත් එක්කම අපිට කොච්චර වරදුනත් ලිමිටේෂන්ස් තියෙනවා මේවෙන් මගේ ගමන නවතිනවා කියලා අපි හිතන්න නරකයි මොකද ඉන්වෙන්ෂන්ස් වලදී හුඟක් වෙලාවට පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි පස්වෙනි පාර වරදින්න පුළුවන් හැබැයි ලෝකේ කවුරුවක්වත් නැහැ මම දන්න තරමට එකපාරම ටක් කාලා ඉන්වෙන්ෂන් එකක් අරන් දීපු හැමෝම වරදුනා වරදින්න නැති හැමෝටම හැබැයි ඒගොල්ලෝ නැවතුණා නම් මේ වැරදිච්ච තැන්වල අපිට අද ලයිට් බල්බ් එකක් නැති වෙයි ටෙලිෆෝන් එකක් නැති වෙයි පෙනිසිලින් උත් නැති වෙයි ඒ නිසා ඕගොල්ලන්ටත් හිතර ගන්න තියෙන්නේ සමහර තැන්වල වරදිනවා බොහෝ දුරට වරදිනවා මොකද අපිටත් වරදුනා ඒ පිළිබඳව පසුතැවෙන්න
එපා මට මේක බෑ කියලා අතාරින්න එපා. අදිෂ්ඨානශීලීව ඕගොල්ලන්ගේ ගමන යන්න මම හිතන්නේ අවශ්‍ය කරන ඕගොල්ලන්ට දැන් මේ ඕගොල්ලන්ගේ භෞතික විද්‍යා අධ්‍යනාංශය තුලම ඉන්න ආචාර්ය මණ්ඩලයත් උනම් අපි ෆැකල්ටි ඉන්න ආචාර්ය මණ්ඩලය මැනේජ්මන්ට් ෆැකල්ටි එකේ ඉන්න ඔකට්ටිය කියලා කතා කරලා උදව් කරයි. ඒ නිසා සියලුම දෙනාට ජය ප්‍රාර්ථනා කරමින් මගේ ප්‍රසන්ටේෂන් එක ඉවර කරනවා. බොහොම ස්තුතියි නැවත වතාවක් මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. බොහොමත්ම ස්තුතියි සර්. ඒ වටිනා වූ හරවත් වූ දේශනයට ඒ වගේම අපත් සමග බෙදාගත් ඔබේ අත්දැකීම් වලට. ඉතින් ඔබට මේ සම්බන්ධයෙන් කුමන හෝ ගැටලුවක් තිබේ නම් මේ අවස්ථාව මම chat box so could you please tell us about how to get a patent and the procedure to get it? What is the place, how to go? මේක ඇත්තටම මේ මම මගේ මට මේ වෙලාව කරන්න පුළුවන් හොඳම දේ තමයි මගේ ටෙලිෆෝන් නම්බර් එක දාන එක මම chat box එකට දැම්මා. ඕන වෙලාවක කතා කරන්න. මට කතා කරන්න ඉවිලට බැරි වුණොත් මම call back කරයි. සාමාන්‍යයෙන් මම call back කරනවා. ඊට අමතරව මේ අපේ විශ්වවිද්‍යාලෙම තියෙනවා UBL University Business Linkage කියලා ආයතනයක් පිහිටවලා ඒක තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවනම් පරණ වයිස් චාන්සලර්ස් ඔෆිස් එක දැන් අර මැනේජ්මන්ට් ෆැකල්ටි ආර්ට්ස් ෆැකල්ටි එකේ අලුත් බිල්ඩින් එක හැදෙන්නේ තට්ටු 5ක 6ක බිල්ඩින් එකක් හැදෙනවා ඩීන්ස් ඔෆිස් එකට යන පාරත් ලයිබ්‍රරි එකේ ඉඳලා ඩීන්ස් ඔෆිස් එක පැත්තට යන පාරත් එක වම් පැත්තේ ඒ බිල්ඩින් එකත් එක්කමයි තියෙන්නේ ඒ බිල්ඩින් එකට තව ටිකක් ජිම්නේසියම් එක පැත්තට වෙන්න එහා පැත්තේ තියෙන බිල්ඩින් එක. ඒකේ තියෙනවා යුනිවර්සිටි බිස්නස් ලින්කේජ්. ඒගොල්ලෝ උදව් කරයි. ඊට අමතරව අපි කරපු දේවල් අපිට කියලා දෙන්න පුළුවන් පේටන්ට් එකක් කොහොමද අපි අදහස ලබා ගන්නෙ මොන වගේ දේවල්ද මම කිව්වා අර ඩයග්‍රෑම්ස් ඒත් එක්කම ෆ්ලෝ ෆෝමැට් එක මොකද්ද තියෙන්නට ඕනේ කියන එක. ඊට අමතරව ලතුඟක් ආහාර විද්‍යා හා තාක්ෂණ අධ්‍යනාංශයේ හුඟක් පේටන්ට්ස් වලට ගිහින් තියෙනවා. මම හිතන්නේ ඒගොල්ලෝ උදව් කරයි. අවශ්‍ය නම් මට කෝල් කරන්න මේ උදව් කරන්න පුළුවන් ඕන ඩිපාර්ට්මන්ට් එකේදී අපිට හම්බෙලා කතා කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ප්‍රොෆෙසර් උපුල් මේ තවත් දෙයක් ඇඩ් කරන්නද? ඔව් ප්ලීස්. ඔව් කියප එකටම තමයි UBL එක හරහා ඇත්තටම අපිට තියෙනවා අර යුනිවර්සිටි එකේ Innovation Invention and Venture Creation Council කියලා එකක් තියෙනවා. අද මයික් කවුන්සිල් මෙම්බර් කෙනෙක් මමත් මේ ඒ කවුන්සිල් එක හරහා ඇත්තටම දැන් අපි අර ඉස්සලා ඇත්තටම BMI සිට් එකේ එහෙම අපි ලොකු අර කම්පිටිෂන් එකකුත් කරා මම හිතන්නේ කලින් වයිස් චාන්සලර් ඉන්න කාලේ මේ පාරත් කරන්න තියා හිතයන් කරන්න හම්බුනේ නැහැ මොකද මේ කොවිඩ් කේසස් ඉන්න. දැන් ඔය වගේ ඇත්තටම රිසර්ච් හරහා රිසර්ච් වලට ඇත්තටම innovative ideas එනකොට ෆන් කරනවා ඒ කවුන්සිල් එක හරහා. ඉතින් මම හිතන්නේ අපේ ඉලෙක්ට්‍රොනික and embedded system එකට නම් ගොඩක් ෆන්ඩින් හම්බුනා වගේ මේ පාර තිබෙකට අනිත් වලත් හම්බේ UBL එක වැඩ කරන්නේ IVVC කවුන්සිල් එක හරහා. ඒ නිසා ඇත්තටම UBL එකට මේ ඔතමා කිව්වාගේ ගියාට පස්සේ මේ ළමයිට සහ ආචාර්ය මණ්ඩලයේ තියෙන අනිත් කට්ටියගේ තියෙන පර්සනල් එක්ස්පීරියන්ස් අරගෙන IVC එක හරහා උඩ උදව්වක් කරන්න පුළුවන් නැත්නම් කවුන්සිල් එක හරහා. ප්‍රොෆෙසර් කුමාරසිංහ තවත් එකක් ඇත්තටම දැන් UBL එකේ ඉන්නේ මේ අපේ ඩිපාර්ට්මන්ට් එකේ පාස් අවුට් වෙච්ච ත්‍රිෂාන් ෆොන්සේකා. ඔව් ත්‍රිෂාන් නේ. තමයි මම හිතන්නේ ඩිරෙක්ට් ඉන්නේ. ත්‍රිෂාන් හුඟක් එයා ඔය කෝසස් ෆලෝ කරලා ඔය intellectual property rights වගේ දේවල් ඇත්තටම සමහරවිට මගේ පේටන්ට්ස් වලත් මමත් ඇත්තටම මුලින්ම උදව් ගත්තේ මේ ආහාර විද්‍යා හා තාක්ෂණ දෙපාර්තමේන්තුවේ. ඊට පස්සේ දැන් වැඩි තියෙන පේටන්ට් ඔෆිස් එකේ අර සමහර වෙලාවට ඒගොල්ලෝ වෙනස් කරන්න කියන දේවල් අපිට තේරෙන්නේ නැහැ. නමුත් ත්‍රිෂාන් ඒකට උදව් වුණා. ඒ නිසා අපිට අවශ්‍ය නම් ප්‍රොෆෙසර් කුමාරසිංහ දැන් මෙතන 900ක් විතර ඉන්න නිසා අවශ්‍ය කරන ළමයින්ට වෙනමම එක්කෝ අර කිව්වාගේ කවුන්සිල් එකකින් එහෙම නැතිනම් ත්‍රිෂාන් වගේ කෙනෙක් කරහා හෝ ඒගොල්ලෝ නොමිනේට් කරන කෙනෙක් කරහා තව ප්‍රසන්ටේෂන් එකක් ක්ලාස් එකකට දෙන්නත් පුළුවන් වෙයි නේද? සර් අපි ඉස්සර තිබ්බා වෙබිනාර් එක ත්‍රිෂාන් පෙරතා තමයි ආවේ සර්. ත්‍රිෂාන් කතා කරන්න මේ ත්‍රිෂාන් හුඟක් උදව් කරනවා. ඔව් ඇත්තම ඊකට දැනගස්ස මම දැන් පොසල් ලලීන්ට අමතක වුණා.
අපිත් ඔය ශ්‍රී ලංකන් පේටන්ට් එකක් ගත්තා මේ nanotube polymer composite ගැන. Okay. ඉතින් අද පිස්ටාන් හරියට උදව් කරා මේ ඒක කරන්න. ඔව්. නේද ප්‍රොෆෙසර් ඊට දන්නේ නැහැ. මිලක් දන්නේ නැහැ මම. නෑ ඔය. ඒක ඇත්තටම ඉවර අප්‍රූව් මේ මම හිතන්නේ ගෑනටම ටෙන්ට් එකක් ඉතින් ටිකක් කල් ඉවසන්න වෙනවා මේ ටෙන්ට් එකකට යනකොට අවුරුදු දෙකක විතර ප්‍රොසෙස් එකක් හරියට ඩිලේස් තියෙනවා. නමුත් ඉතින් මේ හැබැයි දැන් UBL එක තියෙන නිසා මේ ස්ටුඩන්ට්ස් ලයිකට හරි යන්න ඕන. කොහොමදත් අපි ප්‍රොෆෙසර් කුමාරසිංහ UBL එක හරහානේ අපි පේටන්ට්ස් ඇප්ලයි කරන්න ඕනේ දැන්. ඒකට ඒගොල්ලෝ හැබැයි ටිකක් ඒක ස්පීඩ් අප් කරනවා දැන්. Thank you very much, Prof. Yeah, welcome. Interesting talk. Thank you for inviting. Let me stop sharing. Yeah, so Physics Society organized this activity. I didn't know until last time. Again, final moment ago, Mama Danda speakers are called here. බොහොම ස්තුතියි සර් නැවත වතාවක්. ඉන්වෙන්සෝ 2022 තරඟාවලිය සංවිධානය වන්නේ එක් ක්ෂේත්‍රයකට පමණක් සීමා වෙලා නොවේ. සමාන ඕනෑම ක්ෂේත්‍රයක් ඔස්සේ ඔබට මෙම තරඟයට ඔබගේ නව නිපැයුම් සම්බන්ධයෙන් අදහස් ඉදිරිපත් කරන්නට පුළුවන්. මෙම තරඟාවලිය ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ව්‍යවහාරික විද්‍යාපීඨයේ සියලුම අධ්‍යයනාංශ සඳහා විවෘත තරඟයක් නිසාමයි අපි විවිධ ක්ෂේත්‍රවලට අදාළව අපේ ආචාර්ය මණ්ඩලය මේ සඳහා සම්බන්ධ කරගත්තා. ඉතින් Path to Successful Innovation තේමාව යටතේ තෙවන දේශනය සඳහා යොමු වීමටයි මේ සූදානම්. මේ සඳහා මම ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආහාර විද්‍යා හා තාක්ෂණ අධ්‍යනාංශයේ මහාචාර්ය SB නවරත්න ගුරුතුමන් හට. Okay, thank you very much for the invitation. But again, I have a big problem because I have prepared those slides in English. But I think just I listened to that Professor Subasinghe, I think he explained everything in Sinhala. So I don't know what language that. Hello? It's okay, sir. Language is not a barrier. You can use it. Okay. Okay, then again, you know that good that evening. Actually, my topic is also, you know, related to Professor Subasinghe, what he has described at the moment. But anyhow, I think I already, you know, followed that his speech. So according to that speech, he outlined very well the product development process. But actually, what I'm going to do is, you know, inner side of the, you know, product development process. Because you know, in product development process, a lot of variables are involved. So without, you know, managing properly all, you know, variables, we can't develop a proper product. So therefore, my you know, topic. But I want to share my screen. So, but I can't share. Hello, hello. Sir, can you share it now? Yes, no, I can't. Host disable participator and screen sharing. Okay, sir. We'll just adjust it. Okay. So, you know, before sharing that, I will. But, you know, when we are going to, you know, develop, you know, put product, so any type of product, initially what we have to do is we have to identify the need. So that is we call need identification. So without identification of the need of the user, so even if we develop a product, so that is fruitless, that is not fruitful. So therefore, initially we have to identify need identification. We can do that one by conducting market survey, even market research, even, you know, market information systems. But if you go to, you know, well-developed companies, they have a well-developed market information system. So of that, then we have to identify the need of the consumer. So that if we take, you know, product development process, there are, you know, micro we call wants and need. But anyhow, when we are going to develop, initially what we have to do is we have to identify the needs. So therefore, that is the first lesson.
So there are, you know, a lot of marketing people in Sri Lanka. Even we have management faculty, so you can get that help. Even, you know, our student also, they have, you know, good understanding on the type of market survey or market research to be conducted in order to develop a product. But you know that famous story is there, you know, just after industrial revolution in UK. So what they have done was, actually they made mousetrap out of gold. So nobody is willing to purchase that one. Why? That mouse trap is not attractive. Look, very odd look is there. So nobody is willing to purchase it. But again, so that is very high price. So therefore, that's why I have just mentioned you. Initially, what we have to do is we have to identify the need through market research, market information, even market survey. Of that, you know, you have to start your product development process. Now I am going to, you know, share my screen. So can you share? Okay. Yes, now I am going to share that my screen. You can see product development process. You know, as far as product development process is concerned, there are variables. Lot of variables are there. You know, that is coming under different disciplines or field. Sometimes it may be, you know, that coming from engineering, sometimes, you know, electronics, sometimes food science and technology, sometimes, you know, forest science and environmental science. So you can see a lot of variables are there. So then the person who involved in this product development, what I call is we have to manage the, you know, those variables properly. Unless you do it, the product will be failed. So therefore, initially you have to have thorough type of, you know, variables, the way of managing. So those are, as far as, you know, these variables are concerned, almost all products, according to my understanding, physics having big role. So therefore, now you are in the stream of physics. So actually you have the capacity to, you know, manage, to identify, you know, those type of variables. So, you know, if we take physics, we know heat transmission. So it is very important. It is a variable. So on that, you know, ground, so actually what you have to do is you have to manage that variable. Even, you know, viscosity, density, even, you know, particle size, even electricity, all those things are variables. So therefore, actually you have to manage your variables properly. Otherwise, you can't accomplish your product development process. But please see that because why? Physics having big role. Even food science also same. Even biological science also same. Even engineering also same. Sometimes social science. So therefore, the person who involved in this product development, he must have thorough knowledge and skill and commitment. So actually, I am not going to today talk much on, you know, those areas, but I will just mention what are the variables, the way of managing. So when we are going to manage those variables, actually we need experimental design, statistical design. But if you do it that your own way, we call arbitrary way, on your own way, you can't do it. So therefore, there are different kind of experimental design. We call factorial design, even orthogonal arrays, even, you know, very advanced design we call Taguchi's design. So the Taguchi's design usually we are applying for, you know, motor mechanical industry, you know, any product. You know, if you want to manufacture car or aeroplane or helicopter, even small type of food sachet. So, you know, those areas we have variables. Sometimes, you know, a lot of variables are related to physics. So therefore, if you try to do that your product development process in arbitrary way or haphazard way, you can't accomplish. So therefore, my advice later on, I'm going to talk a bit in detail. You have to have good experimental design. So that fortunately we have statistics department. So then you can learn how to manage. What type of, you know, statistical design is important. According to my field, food science and technology, I am always advising my student, please use two-factor factorial design. Because why? If there are too much of, you know, treatment combination, when we are going to conduct sensory evaluation means we have to consume.
But if there are, say, suppose 15 treatment, the panelist or the person involved in that evaluation, he can't eat everything. That first treatment he may have positive response, but with the when that person is going to taste more and more food, what is going to happen? We call that his appetite will be diminished. So therefore you will get erroneous result. So therefore for food science and technology, two-factor factorial design. But as far as at the industrial scale product development process, you can use three-factor factorial design, four-factor factorial design, even orthogonal arrays, even high advanced design we call the Taguchi's method. The Taguchi's method can handle more than 100 variables. But two-factor factorial, that designs in food science and technology, we usually use 5-6 variables. But if you want to manufacture, that we call aircraft, there may be 1,000, variables related to physics, engineering, even other type of, even what we call environmental science. So therefore, the Taguchi's advanced designs are very important. So therefore, I am moving to my the next slide. You can see product development process is complex. That is not a joke. According to my understanding, if we invented or if we try to develop 100 products, but successfulness is maybe 3 or 4, sometimes maybe less than 2. So that's why it is a complex and variable related to different disciplines. So when we are going to develop food product, I think food science and technology is not enough. But we have to consider other disciplines. That physics, sometimes chemistry, very important, even social science. So therefore, you can see and variable related to different disciplines are involved. Hence, these productive avenues are really important. So therefore, person involved in this product development process, they have to think on why initially the end product we have to cater to the consumer. So therefore, at the beginning, I have mentioned we have to identify wants and needs of the consumer. Further, these avenues are related to physics. Sometimes, variables are emerging from the physics. Some variables are emerging from the chemistry. Sometimes biology, food science, engineering, statistics, mathematics, social science. So we have to properly, sometimes there may be a lot of variables, but the person involved in this product development process, he must have adequate talent in selecting proper variables and combination, even though if he selected, but combinations are very important. Hence in the product development process, variables related to these avenues are individually or collectively or in combinations are playing crucial role. But as far as food science and technology is concerned, the taste is one variable, and also temperature is physics related one. But if we can combine these two variables, then we can make fantastic product. Sometimes there may be, we have that iced coffee. Sometimes we call hot food. People they like. But again, there are levels. Then person in this one, they must have the capacity or their combination. So therefore, again, statistical designs are very important. Further, in product development process, variables related to physics are very important. According to my understanding, I think almost all product development processes, physics are involved. Physics related variables are involved. So therefore, physics are very important and playing decisive role in almost all activities of the product development process. So therefore, actually your stream we call physics. When we are going to do product development process, physics related avenue or areas having very crucial role. So therefore, physics is very important in product development process. Even if we talk about engineering, so that whole thing is coming from physics. So therefore, again, actually what I want to highlight is physics. Even, we call now medical engineering, again physics. So that medical science is different one, lot of drugs and things are developing. Now again, physics is very important. Even, sometimes, if you want to make a tablet to dissolve, very fast. So therefore, I think in that field, chemistry and physics are very important. So therefore, again, I want to highlight
physics having big role in product development process. So then you can see product development in general. Actually, I want to just discuss it, why it is important. The important is actually we have to fulfill wants and needs of the consumer satisfactorily. Otherwise, if there is no satisfaction, there is no point developing a particular product. So therefore, basic theme of product development is giving maximum satisfaction for the consumer through the product development process. And also, consumer wants and needs are changing. That is we call dynamic. Sometimes, if we take our grandparents, and needs different. But, nowadays, even our, younger blood, that younger generation, their wants and needs are entirely different to us. But earlier we used pens and pencils, even papers. Nowadays they use computers. So therefore, needs are subjected to change. So therefore, person involved in this, environment, he must explore. He must explore what type of changes are occurring. So with respect to that changes, you have to focus your product development process. You can see new challenges are emerging on the ground of social, then cultural, even political, now health badly. You know that under that COVID pandemic situation, now we have another new avenue. How to develop product in order to cope with, this pandemic situation. Now you think, so a lot of things are there. Later on, I'm going to discuss it too. Again, physics related variables having big roles. In addition, apart from those, competition, that if we take market, severe competition. Even if you take this, that this COVID related then medicine, lot of, big competition. USA, they have now 5 companies, leading companies. China, they have 2. India, they have 2. Even Iran, Pakistan, now they are also producing. But leading companies are in USA, even, Russia. So they are developing different kind of, what do you call vaccines and things. So therefore, you can think there's a big competition. So therefore, in order to maintain that competitive edge, we so medicinal properties, even some other properties for your loaf of bread, then you can survive in the dynamic market. So that is we call competitive edge. So therefore, you must focus on what type of variables are there, how shall I manage those variables in order to achieve, that competition, how I am going to beat this competition. So in order to beat this competition, we call competitive edge. As much as your competitive edge is sharp, so you can cut down other competitors in the market. Hence, one of productive avenue to cope up with those situations is product development or product improvement. We can say product development. Sometimes we have to do product improvement, even sometimes product modification. Then physics is playing a very crucial role. In addition to that, on political, I have mentioned standard and regulation. So we have to think on. So there are maybe compulsory standard. So that is we call statutory requirement. That government enacts some law. But if you take a cake of what we call soap, so there is TFM, that is compulsory. You have to maintain. If you take that coconut oil, we call free fatty acid, but you have to maintain that level. But even cars, motor vehicles, a lot of products, they have that type of limitations. That is we call regulatory requirement. You have to you have to comply with those regulatory requirements. So again, when you are going to do product development process, initially you have to identify wants and needs. So after that, you have to have commitment and talents and things.
then again you have to think on what type of regulatory requirements are there. Sometimes if you develop a food product, it is against regulatory requirement. Then you can't survive. Why? PHI is in as far as food science is concerned, even Consumer Protection Authority, they take sample, and if they analyze it, then you are then you will be failed. Even in food product development process, preservatives, a kind of variable. Sometimes we use preservatives to control microbes. But if we incorporate too much of things, we can easily. But there are regulations. If you violate it, then ultimately what will happen to your product is it will be failed. So therefore, you have to think on standards and regulation. So now actually, again, I want to discuss it, why this physics is important. Actually, this is your area. Physics, very important area for product development process. Even we are in food science and technology, a lot of equipment, gadgets, even we are talking about sterilization, pasteurization, even heat exchangers. So a lot of things are in our lab, in our product development process. But that basic principle of those gadget or equipment is physics. So therefore physics having big role in product development process. You can see under these circumstances, physics is playing a crucial role in almost all product development process. Actually, you can't keep aside physics, because why? Physics, chemistry, even other factors, playing, even for medical science. When we are going to develop a drug, again, physics and chemistry playing crucial role. Again, food science and technology, physics and chemistry. So therefore, physics is a very important component or very important partner. Because almost all instances in product development process, variables related to paradigm physics are involved. Hence, their contribution is crucial. So therefore, crucial, critical, and very important. Again, I want to mention physics related, lot of physics related, lot of variables are there. So therefore, again, you have to select your experimental design. It is simple design or advanced design. Then you have to think on the levels related to physics. You can see few examples of variables related to physics are viscosity, density, heat transmission, tensile strength, bursting strength, static charge, energy consumption, velocity, electricity, lot of things are there. So therefore, when we are going to develop products, suppose we can think that, in our department, actually we can't avoid those areas. Heat transmission, very important. Tensile strength, very important for our food packaging. Bursting strength, very important for our food packaging. Static charge, very important. If we use foam, fill, and seal machine, this is, the product is running through the machine. So inadvertently, charge is developing. So that type of situation, physics is very important. So therefore, again, I want to emphasize that physics is playing very important, crucial role. Then, the product development. So again, what is product development? At the beginning, I have mentioned managing variables properly. You can see managing variables properly, which require experience, skill, knowledge. You can see just fresh graduate. It is, I think, not fruitful, try to develop, but you can do it. But you have to follow the seniors, because they are the expert. They have experience. They have skill. They have knowledge. So therefore, initially my advice is actually you have to have very good team. A senior person must be there. That person must have adequate experience, skill. Unless if you try to do it, sometimes you will be, that is, we can say you will be stray. Stray means I think you don't know where that you are proceeding. So therefore, senior person is very important. His advice is very important. His knowledge is very important. Especially, scientific knowledge is very important. Usually variables are arising in the fundamental background. I have earlier mentioned physics, chemistry, biology, engineering, food science, etc. Though the variables are emerging from the fundamental backgrounds like physics, chemistry, biology, engineering, or food science, problem encountered in product development process and successfulness of it are merely depending on the properly managing variables.
You know, properly managing variables mean you have to use experimental design. What I have discussed earlier, factorial design, 2-factor factorial design, 3-factor, 4-factor likewise, even orthogonal arrays, even advanced design. So without using those, you know, experimental design, you can't manage your variables properly. So after that, you can draw linear graph and a lot of things are there. Statistical equations are there. So then after that, you can gauge your successfulness. In addition to product development process, which is poised with customer satisfaction. At the beginning, I have mentioned, even if you can make fantastic product. So you can see, I will just give one example related to food science and technology. You know, using rice flour in manufacturing, bread is impossible. But sometimes we can make, but that customer expectation is not there. But we can incorporate xanthan gum, a particular type of gum. If we incorporate xanthan gum, we can make very nice bread out of rice flour. But price of loaf may be 600 rupees, maybe nowadays, maybe 800 rupees. You can see now, even if we can make that type of product, customer satisfaction is not there. So therefore, you have to think on when you are going to develop a product, customer satisfaction. Then again, you know, at the earlier I mentioned, compliance with regulatory requirements, otherwise you are in trouble. And other quality parameters, including packaging. You know that there are quality parameters. Actually, I am more emphasis on food science and technology. Sometimes, you know, to moisture content. If we produce very fantastic product at high, you know, moisture content, if we just keep under ambient condition, so what is going to happen? Keeping quality is not there. Within matter of 7 days, it will get spoiled. So therefore, other quality parameters also you have to maintain. For those things, actually nowadays we have ISO quality management systems. You know, the system is, whole system is managing. Even in food science technology, we call hazard analysis and critical control points. Even environmental management, there are, you know, even, you know, we call, actually now I forget that area. We call that is not forget that no, codex standard. You can study, even if you are a physics related graduate, when you are going to industry, but actually there is no separation like physics, chemistry, what do you call food science, but you have to, you know, familiar with all aspects in the industry. So therefore you have to have thorough knowledge on regulations, then codex, you know, standard, then ISO standard, then health of, you know, health and, you know, health regulations, then occupational health and regulation, lot of things are there. So therefore, when you are going to develop food product, you have to have thorough knowledge on this one. First sentence, I have mentioned you when you are going to develop a food product, you have to follow the seniors. Actually, they have exposed to those environment. So they have adequate knowledge. So therefore, our product development process will be, you know, successful. So again, how to do it? Traditional way. Earlier, you know, even when we were in the university also, earlier what we did was, we select, you know, couple of variables, then we keep constant all variables, and we change one except one, and we change this variable over the others. Then outcome is monitoring. But you know, that process having big problem. So that's why nowadays we have fortunately statistical packages, knowledge, statisticians, even some people, they have very good knowledge related to statistics. Now you have statistical design. At the moment, you know, I have discussed with you factorial design, Taguchi design, orthogonal arrays. So therefore, in modern, you know, way of product development process, the researcher must conduct the product development process by using statistical governed experimental design. But you can gauge outcome. Even, you know, I heard that Professor Subasinghe mentioned patent rights. Even, you know, publication of very good papers in SCI, the Scopus journal, without, you know, experimental design, they will not accept it. It is in a haphazard manner, actually, that your outcome is, you know, it is your outcome is, you know, questionable. So therefore, in statistical, there is, you know, confidence level. Sometimes we call 95% confidence level.
So that means I am 95% sure my product is in that way. So in order to say that one, so you have to have statistics. If you are going to make that aircraft, you have to say my confidence level is 99.999. But in food product and agriculture, we call 95%. But if we say, if we produce an aircraft with respect to 95% confidence level, nobody is willing to buy it. You can see now that confidence level is also depending on the managing variable. How to, accurately, manage those variables, you can say. Even, product and warranty and guarantee. Why those things are coming? Because those scientists or person involved in this product development process, they are properly, manage those variables. They are, sometimes some product, they will take 5-6 years, sometimes 20 years. Because why? The sharpness of the level of variable very important in order to give guarantee, warranty, even durability, even how long it will succeed, even we call efficiency, even productivity, lot of technical terms we are using. So therefore, product development process, I have discussed it to a lot of angles there, a lot of subjects are there, a lot of levels are there, lot of what we call statistical techniques are there, then regulatory requirements are there, then again persons, having skill, what we call knowledge, then experience, commitment, everything is there. So again, when you are going to do product development process, failures are occurring. According to my first, statement, if we try to develop 100 products, sometimes successful story will be maybe 2-3. So why? A lot of failures are occurring. So therefore, in product development process, failure analysis is very important. There are techniques. Actually, I am not going to talk about those techniques because I have very limited time period. You can see how can overcome failures when developing product. That is, according to Professor Subasinghe also mentioned, brainstorming. Initially, actually the person involved in developing product, person or team, they are not involved. But you have to invite expert or the person having thorough knowledge. But that team or person not related to this particular product. So you have to present, this is my idea, this type of product that I'm going to develop. Then they are, discussing A to Z. Sometimes, a lot of areas are there, even raw material, manufacturing engineering, even tolerance limit. Sometimes we say there's some standard plus or minus tolerance limit. Physics also relate having tolerance limit. So therefore, brainstorming is the key. Product development process. Therefore, you have to invite expert without, link to your product. Person with proper, aforementioned background, proper knowledge, skill, experience, lot of things are. So, as far as this failure is concerned, the team must review the design. Initially, we have to produce that I'm going to make a, that COVID-related vaccine. Then I have to give the reliable person. But if we try to, divulge this secret, it is, utterly failure. But you have to have very good, high quality, experienced person. Initially, you have to give that to a design. So the expert, they are going to review. They are looking throughout this design. Then who are the experts? I think physics, chemistry, food science related experts are there, even statistics, environmental science, forestry. So a lot of experts are there. If that experts are related to your product, you have to invite them. Then failure analysis. Design review, he can review the design, then he has to think on whole process. That is we call failure analysis. Whole process, key and support processes are there, which include manufacturing engineering. So way of, when we are going to develop product, that lot of machinery is involving. Even, sophisticated machinery, sophisticated things are involving. So it is, maybe failure. Therefore, type of manufacturing engineering. Then tolerance limit, then right quality raw material, how I shall achieve. So therefore, those things are very important. So therefore, this is, failure analysis related to whole thing. So thereafter, you can develop a prototype product. That is we call very simple scale product, but that is still that is not suitable for marketing.
So now you can develop with respect to their what do you call advice and things that expert. Sometimes this brain review procedure maybe can be you can have 2-3 times, because at to within one time I think it will not be successful. So therefore you have to do it somehow. So after that you product, very small scale product, it is that is not suitable to the market. So thereafter you have to do laboratory testing. So that laboratory testing, very small scale product, so you can do it, but along with laboratory testing, that is not sufficient. So thereafter you have to got the field. So why that purpose of this testing is to identify the failures. So if you deliver product with utterly failure, customer satisfaction is not there, because why at the moment, at the beginning I have mentioned customer satisfaction is the key. So therefore initially you can do it laboratory testing. Thereafter laboratory testing alone, it is not sufficient, because why laboratory testing, very small scale. So thereafter you have to do field testing. So after rectification of all those problems, you can do now pilot production. It is big scale. So when you are going to do pilot production, you have to identify the market segment. Say suppose if you make a product, now you are going not throughout the country. It is again utterly failure. So you can select some areas, maybe Colombo, maybe Gampaha, maybe Kalutara, maybe Kandy, some segment. So you have to select. Then you have to deliver it. Again, you have to check what type of failures are occurring in the market. So this is we call, according to Taguchi method, offline method. Actually, we are not going to direct online our production process. We do everything offline without knowing to the other competitors. This is we call offline. So even manufacturing organization also, we are not going to interrupt the main production line, but we do it in the lab, very small scale. So after pilot production, then again you have to rectify, that is we call troubleshooting. So thereafter you can see person with aforementioned background contribute to rectify and troubleshoot after analyzing failures. This 1, 2, 3, 4 areas, lot of failures are occurring. So you have to rectify it. Now you have a marketable product. You can finally after selling. Even if you sell that product, there may be failures. Therefore, after sales service is very important. According to that statistics, good quality, quality management, not good quality management, we call PDCA cycle now involving. That is now marketable product. Even if you still that failures are there, now you have to do in big way. Now this is now online, online production process. Even though that is online production, you can apply PDCA. P means plan, do means D means do, then again check and act. The PD cycle we call, this is again a troubleshooting method. If there is trouble, now you have to plan how to shoot that trouble, then do it, that rectification or method or whatever it is, you have to now implement it. Then you have to check it whether that my remedial measures are capable to shoot down that problem. Then thereafter you have to act it. So this is continuously occurring in the product. Earlier if you take that car, it is just ordinary car. Now a lot of sophisticated things are there. Why? This is due to PDCA cycle. Plan, do, check, and act. You can see scope of the product development. Actually, now when we are going to do, we are always thinking performance, reliability, efficiency, functional property. Functional means biological aspect related properties, durability, maintainability, keeping quality, including packaging, how long that we can keep it. Then physical, chemical, and biological properties related things. So therefore, again, actually, I have put this close bracket. Knowledge on physics is very important. You can think on performance when you are going to measure, variables related to measurement related to physics, very important. Reliability, again physics. Efficiency, again physics. Functional property, that is biological property, even though that is biological,
but again, physics is very, even durability and maintainability. So therefore, again, you can understand physics having big role. Why? The maintain the competitive. Why we do it? To maintain the competitive edge in the dynamic market, as well as maximum customer satisfaction of the consumer. Sir, excuse me, sir. Solo? So yeah, so Professor Navarathne. Yes. So sir, I'm Dr. Vasanti from Physics Department. Yes. So we are having another two speakers, sir. So okay, I will just rush. Yeah, okay, sir. So Okay. if we clearly appreciate if we can finish within Okay, 2 or only 3 minutes, sir. but you can see scope of product development. You can see you have to think medicinal, Ayurvedic, antiseptic, immunity, socio-economic properties. You have to amalgamate all those things. Then you can develop your product. You can see some example new product related to that COVID pandemic. Face mask, again physics, hand sanitizers, hand gloves, software, electronics, new food product, beverage, decoction, Ayurvedic drinks. Again, it is very important. So this is my conclusion. Methodology related product development process is as same as pandemic as well as non-pandemic situation. However, type of variables are different. Selecting proper variables and their combinations are very important. On the other hand, experimental design, selecting proper variables and their levels are very important. So you can see developed product must be in compliance with functional properties, easy to manufacture, product availability and affordability, ease of use, disposability, usability and durability, no adverse health consequence for the user, after sales service. So actually this subject is very big subject, and also we can talk about around 60 hours product development process. So therefore, thank you very much giving me this opportunity. So thank you. බොහොමත්ම ස්තුතියි සර් ඒ හරවත් වූ වටිනා උද්දේශනයට. ඉතින් වැඩසටහනට සවන් දුන්න ඔබට කුමන හෝ ගැටලුවක් මේ සම්බන්ධයෙන් තිබෙනවා නම් මේ අවස්ථාව ඔබට ලැබෙන මහාචාර්යතුමන්ගෙන් ඔබට අදාළ පිළිතුරු ලබා ගන්නට. ඔව් මම හිතනවා ප්‍රශ්න විසඳෙන්නට ඇති කියලා. සමහරවිට තේරෙන්නත් නැති ඇති. No, Professor Navarathne, talk is very good, and I really appreciate your support and everything. They understand well, I think. Managing variables and levels are the key. Yeah, if they have questions, and they will actually contact you in future, I think. Yeah. Okay. Thank you very much for the support. Yeah. Okay. නැවතවත් බොහොමත්ම ස්තුතියි සර්. Okay. නවම මාලයකින් ලෝකයේ දිහා බලන්නටත් අලුත් දේ නිර්මාණය කරන්නටත් නව නිර්මාණ වලින් ලෝකය දිනන්නටත් අඩිතාලමක් ලෙසින් දියත් වන ඉන්වෙන්සෝ 2020 දැන් අපි යමු වන්නේ අද දිනේ සිව්වන දේශනය වෙතට. ඉතින් මේ සඳහා මම ගෞරවයෙන් යුක්තව ආරාධනා කරනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ භෞතික විද්‍යා අධ්‍යයන අංශයේ මහාචාර්ය PKDDP Pitigala ගුරුතුමන් හට. Okay, so good afternoon to all. I hope you can see the presentation slides. Yes, sir, we can see. Okay, so I will make it brief since the time has passed away. Yes, okay. So first of all, I like to thank for inviting me for this brief presentation. So I'm going to talk about the path for successful inventions. So I will start with the kind of a remark made by Jeffrey Nicholson, who is the inventor of the post-it notes. Yeah. So he mentioned that research is the transformation of money into knowledge, and invention is the transformation of knowledge into money. So with this note, so I will briefly talk. So what is
innovation. So I think even a few lectures before me and even yesterday this was talked. So innovation is a practical implementation of idea that results in introduction of a new good or service or improvement to a existing good or service. And so basically innovation is distinguished from creativity by its emphasis on the implementation of a creative idea in an economic setting. So basically innovation is something that you are planning to release for a market. So if we go for what we need to do for a successful innovation. So there are 3 phases in there. So mainly the idea generation. So you will have to generate an idea, and then the problem solving. So when you generate idea, that may be something related to a problem, or in that idea there may be additional problems you need to solve. So you need to have this problem solving phase and the implementation phase. And these innovations require three things. So these 3 things will be linked with these 3 phases. So the need, sorry. So recognizing the need. Recognizing the need, it will be linked with this idea generation. You will generate the idea, then you will require competent people with relevant technology, with relevant knowledge. So that will combine with the problem solving. And then financial support, you will need the financial support in implementation of the idea. So these will be the few basic things that you will need. And I think in this sense, I think Professor Navarathne talked in detail about this. So I'm not going to go through those. I think Professor Navarathne's talk, I think it's very informative. And so when we generate ideas, so when we implement something, so there will be few different ways. So I'm basically talking about 2 different ways. So one thing is when you innovate, you will use your knowledge. So one example is this super slippery glass. So in this invention, so basically there was a problem when you use glass. There are problems like the glass is we need to stretch, and there are lines which will be in there, so we need to clean them. So those are the problems. So for those problems, there was a solution generated using the knowledge. So they build a new transparent biodegradable coating on the glass. So which will reduce whatever the dirt building on them. So it will be like self-cleaning, and it's very slippery. That means there will be no scratches. We cannot scratch the glass. So that kind of thing. So when we building this up, so you use the knowledge. And the other one is the observations. So basically this this one, so the firefighting with the electricity. So here actually they found the problem, saying that when firefighters, they use water to fight the fire. So when you use water to fight the fire, the whole house will be flooded and everything will be damaged. So because of that, so they were trying to find some solutions. And so
there was some observation regarding this. So this observation is we can control the flames by using some electrical pulses. And that observation, based on that observation, so they developed this method to fight fires. And the actually the interesting thing here is, actually to date we don't know what's actually happening in there. So we believe, what scientists believe is, when carbon are when burning, they will be charged, and due to that charge, when we give some electric fields, so there will be some disturbance happening in there, which basically neutralize or destabilize the fire. So this invention is basically based on observation. So in this sense, so I will go with this one of these inventions. So this invention is basically, if you do a basic Google search, this is the first thing that comes out: drop-free wine bottle. Sorry, drip-free wine bottle. So basically, the inventive part here is up here. So basically, they are making this small groove, and according to the literature which I have read, so it was done like 3 years of after done by about 3 years of experiments, studying the fluid mechanics, so everything. So they have created this drip-free wine bottle. But we can see this idea coming in maybe like 2000 years before in our culture. So if you look at this, මේක බැලුවොත් එහෙම මේ අපේ පරණ ගල්ලෙන් කියලා තියෙනවානේ. ඔය අහලා ඇති ගල්ලෙන් වල කටාරම් කොටනවා කියන. ඒකට කටාරම් කොටනවා කියලා කියන්නේ මේ කරන්නේත් මේ drip free wine bottle එකේ හදපු ඒ mechanics එකම තමයි. එතකොට මේ අපේ ආදිමුතුන්විත් මේක අපි ඒගොල්ලෝ fluid mechanics study කරලා නැහැ, physics study කරලා නැහැ. ඒගොල්ලෝ observations වලින් මේක develop කරලා අරගෙන තියෙනවා. ඒකට අවුරුදු 2500කට වඩා පැරණි අපි ළඟ තිබිච්ච තාක්ෂණයක් අද වෙන කෙනෙක් පාවිච්චි කරලා ඒගොල්ලන්ගේ තාක්ෂණයක් බවට පත් කරගෙන තියෙනවා. ඒකට මේක විශේෂයෙන්ම මම emphasize කරන්නේ ඔයගොල්ලන්ගේ observation එක හොඳට තියෙන්න ඕනේ. මොකක් වෙලාවට invention එකක් යන්න. මොකක් වෙලාවට අපේ තියෙන පරණ තාක්ෂණ අපිට අලුතෙන් පාවිච්චි කරන්න පුළුවන්, අලුත් ටෙක්නොලොජි අලුත් දැනුමත් එක්ක තවත් වැඩ දිනු කරන්න. එතකොට සමහර ඉන්වෙන්ෂන්ස් තියෙනවා, ඒවා මල්ටි ඩිසිප්ලිනරි. මම කියන්නේ ප්‍රොෆෙසර් නවරත්නත් කතා කරා. ඒ කියන්නේ සමහර ඒවා එක සබ්ජෙක්ට් එකට මේවා කරන්න විදිහක් නැහැ. ඒක උදාහරණයක් හැටියට මම අරගන්නේ මේ අපි ටීවී එක. අද කාලේ නම් ටීවී එක කිව්වම LED TVs තියෙනවා, අලුත් තාක්ෂණය. ඒ වුණාට ඉස්සරම ටීවී එකේ පාවිච්චි වුණේ මේ cathode ray tube එක. ඒත් cathode ray tube එකේ මම මෙතන දාලා තියෙනවා physics පැත්තෙන් develop වෙච්ච එක. මුලින්ම cathode rays හඳුනා ගන්නවා. ඊට පස්සේ cathode rays deflect වෙනවා කියන එක experimentally හඳුනා ගන්නවා electric fields වලින් සහ magnetic fields වලින්. ඊට පස්සේ cathode ray tube එක බිහි වෙනවා. ඒකට cathode ray tube එකට අලුත් idea එකතු කරලා ඒකට phosphorus layer එකක් දාලා මේ CRT cathode ray tube එක display device එකක් හැටියට develop වෙනවා. ඒකට මේ display device එකක් හැටියට develop වෙච්ච එක ඒ idea එක අරගෙන තමයි ඒක මුලම TV එක හැටියට develop වෙන්නේ. TV එක ගන්න අපි ගන්නකොට මෙතන මේ කියනවා first it was developed as 40 line resolution and later developed to the 100 lines resolution. So CRT cathode ray tube එකේ අතරම ඔයගොල්ලෝ මේක බලුවා තේරෙනවා මේ ඔයගොල්ලෝ අතරම දන්නවා මේකේ වෙන්නේ electron beam එකක් scan කරගෙන යනවා screen එකේ phosphorus
ඉඳලා ලයිට් එක එමිට් වෙනවා. එතකොට මෙතනදී තියෙන එක පැත්තක් තියෙනවා. එකක් දැන් මෙතන මේ ඔයගොල්ලෝ මේ ඩයග්‍රෑම් එකේ මේ මෙතන ටීවී එක වගේ පේන එකේ පේනවා. හරි. එතකොට මේ ස්කෑන් කරන අපි මේක හෙමින් ස්කෑන් කරගෙන ගියොත් අපිට නිකන් ලයින් එකක් විතරයි අපිට පින්තූරයක් පේන්නේ නැහැ. එතකොට අපි මේ ස්කෑන් කරන්න ඕනේ ස්පීඩ් එක මොකක්ද කියන එක අවබෝධ කරගන්න ඕනේ. ඒකට අවශ්‍ය වෙනවා බයොලොජි නොලෙජ් එක. ඒතකොට මෙතනට පාවිච්චි වෙන්නේ අපි දන්නවා අපේ ඇහැ ගත්තාම ඇහැට ආලෝකය වැටෙනවාම තප්පරෙන් 25 එකක් කාලයක් ඒ ආලෝකය ඇහි රැඳිලා තියෙනවා. ඒකට ඒ කියන දේ ප්‍රයෝගී කරගෙන තමයි ඒ අවශ්‍ය වේගය නිර්මාණය කරලා තියෙන්නේ අපිට සම්පූර්ණ පින්තූරයක් බලා ගන්න කොච්චර වේගකින් මේක ස්කෑන් වෙන්න ඕනේද. ඒකට බයොලොජි නොලෙජ් එක ඒක ඇතුළත. ඊට අමතරව මැතමැටික්ස් නොලෙජ් එකක් එනවා. මොකද අපිට පින්තූරයක් දෙන්න අපි සිග්නල් එකක්. ඒකට රේඩියෝ වේව් එකක් රේඩියෝ වේව් එකට ඇතුළේ එම්බෙඩ් කරන්න ඕනේ අපිට අවශ්‍ය සිග්නල් එක. ඒකට ඒ සඳහා මැතමැටිකල් නොලෙජ් එකක් අවශ්‍යයි. ඊළඟට ඒ එම්බෙඩ් කරපු සිග්නල් එක ආපහු අපි එළියට ගන්න ඕනේ ආපහු බෙදලා. මොකද ඒ සිග්නල් එක ඇතුළේ යනවා පින්තූර ගැන තොරතුරු යනවා සවුන්ඩ් තොරතුරු යනවා. ඊළඟට පින්තූර ගැන තොරතුරු අපි කලර් ටීවී එකක් ගත්තොත් ඒක ඊට පස්සේ කලර්ස් වල ඉන්ෆර්මේෂන් යනවා. ඒකට ඒ ඉන්ෆර්මේෂන් බෙදා ගන්න. ඒකට මැතමැටික්ස් පාර්ට් එකක් වෙනවා. ඒකට මම ප්‍රොෆෙසර් නවරත්න කිව්වා වගේ මම මේක ඉදිරිපත් කරන්නේ සමහර වෙලාවට හුඟක් වෙලාවට අපේ ඉන්වෙන්ෂන්ස් ගත්තාම අපිට තනි ෆීල්ඩ් එකක ඉන්වෙන්ෂන්ස් කරන්න බෑ. අපිට මල්ටිපල් ඩිසිප්ලින් වලින් අපේ කණ්ඩායම හැදිලා තියෙනවා. ඒකෙන් තමයි අතන අර good ටීම් එකක් අපිට ඉන්න ඕන. එතකොට මේ වගේ ආපු තව අදහසක් තමයි මේක මගේ රිසර්ච් වලට සම්බන්ධ හින්දා මම යන්නේ මේ ඉන්ෆ්‍රාරෙඩ් ඩිටෙක්ටර්ස්. ඒකට ඉන්ෆ්‍රාරෙඩ් ඩිටෙක්ටර්ස් මුලින්ම ඉන්ෆ්‍රාරෙඩ් අයිඩෙන්ටිෆයි කරගන්නවා විලියම් හේෂර්. ඒක ඇක්සිඩෙන්ටල් අයිඩෙන්ටිෆිකේෂන් එකක්. ඊට පස්සේ ඩෙවලොප් වෙනවා තර්මල් ඉෆෙක්ට්ස් අයිඩෙන්ටිෆයි කරගන්නවා thermal electric effects අයිඩෙන්ටිෆයි කරගන්නවා සීබෙක්. ඊපස්සේ තර්ම කපල් එක ඩෙවලොප් කරනවා ඊට පස්සේ කාලෙක. ඒකට මේ අයිඩියාස් එකතු කරගෙන ෆස්ට් thermal sensor එකක් ඩෙවලොප් වෙනවා. ඒකදී සාමාන්‍යයෙන් කවුරු හරි ඉන්නවා නම් මීටර් 10ක් ඇතුළත ඒ ඩිටෙක්ට් කරන්නේ. ඒකට මේකට මේ thermal electric effects ඒ හොයාගත්ත දේවල් සහ black body radiation ගැන හොයාගත්ත දේවල් ඒ අදහස් ඔක්කොම එකතු වෙලා තමයි ඒක හැදෙන්නේ. එතකොට ඒක ඊට පස්සේ ඇත්තටම ඩෙවලොප්මන්ට් එකක් වෙනවා අද කාලේ පවතින ඉන්ෆ්‍රාරෙඩ් ඩිටෙක්ටර්ස්. එතකොට මොකද වෙන්නේ? අපි ප්‍රොබ්ලම්ස් හඳුනා ගන්නවා. මේ ඇප්ලිකේෂන්ස් හැටියට දෙන්නේ මේ අඳුර ගන්න ප්‍රොබ්ලම්ස්. ඒකට අපි උදාහරණයක් හැටියට මේ වහලා තියෙන ටැංකියක් ගත්තා. අපිට මේකේ කොහොමද ද්‍රව තත්ත්වය කොච්චර පිරලා තියෙනවද නැද්ද කියලා අඳුර ගන්න. ඒකට අපි ස්ටඩි කරනවා මේක. ඒකට අපිට තේරෙනවා ද්‍රව පිරලා තියෙන තැන උෂ්ණත්වය එකක්, ද්‍රව හිස් පිරලා නැති තැන උෂ්ණත්වය තව එකක්. එහෙනම් අපිට මේ තර්මල් සෙන්සර් එකෙන් ඒක අඳුර ගන්න පුළුවන්. ඒකට ඒ වගේ තමයි ඇප්ලිකේෂන්ස්. මම ඉන් ඩීටේල්ස් යන්නේ නැහැ. ඒකට ටෙම්පරේචර් ඩිෆරන්ස් එකක් තියෙන දෙයක් අඳුර ගැනීමේ ඇප්ලිකේෂන්ස් එනවා. මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක්, වයර් කනෙක්ෂන් එකක්, හරි ලූස් වයර් කනෙක්ෂන් එකක්, හරි ඉන්සුලේෂන් ගෙදරක හරි ෆැක්ටරි එකක හරි. ඒ වගේ ඒවා තියෙනවා. ඊළඟට මේකේ මෙඩිකල් නීඩ්ස් එනවා. හරි. ඒතකොට මේ එක එක පැති වලට අපේ අර ඉන්ෆ්‍රාරෙඩ් ඩිටෙක්ටර් එක කියන එක නිර්මාණය කරපු එක එක ඇප්ලිකේෂන්ස් වලට. ඒකට ඒ පැති වලට අපිට ඒක තව ඩෙවලොප් කරගන්න පුළුවන්. මම හිතන්නේ මේකේ වඩාත්ම වැදගත් දේ මම මේ ටික ස්කිප් කරලා යන්නම්. මොකද බ්‍රේන් මේ ඉමේජින් ඒ කියන්නේ මෙඩිකල් නීඩ්ස් ඔයගොල්ලෝ අද දන්නවා හුඟක් වෙලාවට පාවිච්චි කරනවා. මේ ඔයගොල්ලෝ කැම්පස් එකට එනකොටත් මේ අතන ගේට් වල ළඟදී ටෙම්පරේචර් මම ඉන්න අපි මේ ටෙක්නොලොජි එක තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට security and defense, night vision cameras, astronomy. හරි. ඒක කියන්නේ ඒක ගත්තාම දැන් different fields වල අපිට applications එනවා. ඒකට අපිට market එකක් තියෙනවා. ඒකට මේ market එක අපි අඳුර ගන්න ඕනේ අපේ invention එක අපි මුලින්ම අර develop කරවත් එකෙන් පස්සේ. ඒකට මේකේ sports වල. ඒක මේකේ වැදගත්ම දේ මම හිතන්නේ මේ මෑතක හොයාගත්ත වැදගත් මේක තමයි ඉන්ෆ්‍රාරෙඩ් ඩිටෙක්ටර් සම්බන්ධ මේ ටෙරාහර්ට්ස් ඉමේජ් එක. මොකද අපි normal ඉන්ෆ්‍රාරෙඩ් ඉමේජ් එකක් ගත්තත් අපිට මේ මතු පිට දේවල් විතරයි පේන්නේ.
මේ ගත්තොත් එහෙම හුඟක් වෙලාවට මතු පිටින්ට ආසන්න දේවල් විතරයි පේන්නේ. ඒ ටෙරාහර්ට්ස් ඉමේජින් කියන්නේ ඉන්ෆ්‍රාරෙඩ් වල තවත් ලොන්గ్ වේව්ලෙන්ත් පැත්තට ගිය එකක්. අපිට ඇත්තටම යම් කිසි ප්‍රමාණයක්, ඒ කියන්නේ අපිට ඇඳුමක් ඇඳගෙන ඉන්න කෙනෙක්ගෙන් දැන් මේක බැලුවත් මේ ඇඳුම ඇඳගෙන ඇඳුමට යටින් තියෙන මොනවද කියලා අපිට පේන්නේ නැහැ. ටෙරාහර්ට්ස් ඉමේජින් වලින් අපිට ඒකත් බලා ගන්න පුළුවන්. එතකොට එතන තව ඇප්ලිකේෂන් එකක්. එතකොට අපි අවශ්‍යතාවයක් වෙනවා, සිකියුරිටි වල අවශ්‍යතාවයක් වෙනවා, කෙනෙක් මොන හරි හංගගෙන යනකොට ඒක බලා ගන්න. මේ අවශ්‍යතාවය අඳුනාගත්තහම අපි දන්න ටෙක්නොලොජි එක පාවිච්චි කරලා ඒක තවදුරටත් ඩෙවලොප් කරපු එක. ඒකට මේ ටෙරාහර්ට්ස් ඉමේජින් හුඟක් වැදගත් වෙනවා. මොකද අපි අර සර්ෆේස් එක විතර නෙමෙයි අපිට පොඩ්ඩක් ඇතුළටත් ගිහිල්ලා බලන්න පුළුවන්. මොකද මේකට අමතරව ඒ කියාව තියෙන්නේ එක්ස්රේ වලට විතරයි. එක්ස්රේ වලට තමයි. ඒතකොට එක්ස්රේ අපි ඉමේජින් ගන්න බෑ. මොකද එක්ස්රේ මේ බයොලොජි සිස්ටම්ස් එක්ක ඉන්ටරැක්ට් වුණාම මේ සමාන ප්‍රශ්න එනවා. ඒ වගේම මේ තවත් ඉන්ෆ්‍රාරෙඩ් ඇත්තටම මේක ඩුවල් බෑන්ඩ් ඩිටෙක්ට් එකක්. ඒතකොට අපි අයිඩෙන්ටිෆයි කරගන්නවා සමහර ප්‍රොසෙස් වල තියෙන තත්ත්ව. උදාහරණයක් හැටියට මේ ෆයර් ෆයිටින්. ඒතකොට මේ තියෙනවා හයිඩ්‍රජන් වලින් ඇති වෙන ගින්නකදී මොනවද එන රේඩියේෂන්. අපි කෝල් හින්දා ඇති වෙන ගින්නකේ මොනවද එන රේඩියේෂන්. ඒකට අපිට මේ ඩිවයිසස් ඩිසයින් කරන්න පුළුවන් අලුත් ඉන්වෙන්ෂන් එකක් හැටියට මේ දේවල් අඳුරා ගන්න. ඒකට ඒ වගේ එක ඇප්ලිකේෂන්. ඒකට මේ මම යන්න. එතකොට ඇත්තටම එතකොට මේ වගේ දැන් අපි දැන් මේ ටික මම කතා කරන්නේ මගේ ෆීල්ඩ් එකේ හින්දා. එතකොට ඕගොල්ලන් දෙවිදිහක් පුළුවන්. එකක් ප්‍රශ්නයක් අඳුරගෙන ප්‍රශ්නෙට උත්තර හැටියට ඉන්වෙන්ෂන් එකක් යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මොකක් හරි කරන රිසර්ච් එක ඔයගොල්ලෝ අලුතෙන් දැක්ක දෙයක් තියෙනවා නම් ඊට පස්සේ ඔයගොල්ලෝ කල්පනා කරන්න බලන්න ඕනේ මේක මොන වගේ දෙයකටද ඇප්ලයි කරන්න පුළුවන්. අපිට ජීවිතේ පහසු කරගන්න. ඒ වගේ විදිහටත් ඉන්වෙන්ෂන් එකට යන්න පුළුවන්. ඒකට මේ දෙපැත්තම යමේ හැකියාවක් තියෙනවා. ඒකට මේ ඒ වගේ එකක් මේ ඒකට අපි ඉන්වෙන්ෂන් එක අපි ඉන්වෙන්ටර් කෙනෙක් හැටියට යනවා නම් ඔය වෙලාවට අපි ලෑස්ති වෙලා ඉන්න ඕනේ චැලෙන්ජස් බාර ගන්න. මොකද මම කියන්නේ අපි ලංකාවේ හුඟක් වෙලාවට අපේ ඉන්වෙන්ෂන්ස් එන්නේ නැත්තේ අපි චැලෙන්ජස් බාර ගන්න නැති හින්දා. මොකද මෑත කාලෙත් අපිට ඒ වගේ චැලෙන්ජස් කීපයක් ඇවිල්ලා තිබුණා. ඒ වුණාට අපි හුඟක් වෙලාවට ඒ චැලෙන්ජස් බාර ගන්න නැතුව අතවදගත් වගේ එකක් කරා කියලා තමයි මගේ අදහස. මේ දේශපාලන පැත්තට යන හින්දා මම ලොකුට කතා කරන්නේ නැහැ. එතකොට අපි බලුවොත් එහෙනම් මේක NASA ස්පේස් ප්‍රෝග්‍රෑම් එක. මම හිතන්නේ 1960 ගණන් වල ඇමරිකාවේ ජනාධිපති ඒ කාලේ හිටපු ජනාධිපතිගේ දිනුනා චැලෙන්ජ් එකක් ඇමරිකාවේ විද්‍යාර්ථයන්ට ඒ දශකයේ අවසන් වෙන්න කලින් අපි මිනිස්සෙක් හඳට යවන්න ඕනේ. ඒකට ඒ හිටපු සයන්ටිස්ට්ලා අභියෝගය බාරගත්තා. ඒකට සමහරට අපෙන් ඇහුවනම් අපි හඳට යන්නේ මොකටද හාල් ගේන්න. ඒ වගේ නෙමෙයි. අපි චැලෙන්ජ් එක බාර ගන්නවා. ඒකට චැලෙන්ජ් එක බාරගත්ත හින්දා අපිට ආපු ඉන්වෙන්ෂන්ස් අලුත් මේවා මොනවද කියලා මෙතන මම කීපයක් මේවා කරලා තියෙනවා. එකක් ආටිෆිෂල් ලිම්ස්. ඒකට ආටිෆිෂල් ලිම්ස් දන්නවා සමහර අනුතුරු වලින් මිනිස්සුන්ගේ කකුල් කැඩෙනවා, කකුල් කපන්න වෙනවා. ඒ වගේ වෙලාවට බද්ධ කරන්න. ඒකට ඒ අදහස එන්නේ කොහොමද? මේ NASA එකේ ස්පේස් වෙහිකල්ස් ඒ හදන්න ගත්ත තාක්ෂණික දැනුම ඔස්සේ. ඊළඟට අර මම කලින් කියපු වගේ ස්ට්‍රක්චර් රෙසිස්ටන්ස් ලෙන්සස්. ඒකට මේකට අදහස එන්නේ මොකද? NASA එකට අවශ්‍ය වෙනවා ඇස්ට්‍රොනොට්ස්ලාගේ හෙල්මට් ඩෙවලොප් කරන්න. මේ කියන්නේ අභ්‍යවකාශයේ හරි මේ හඳට ගියාම ඒ හඳේ දූවිලි වලින් මේ වෙන්නේ නැති වෙන. ඒ වගේ හින්දා. ෆයර් ෆයිටිං ඉක්විප්මන්ට්ස් ඩෙවලොප් වෙනවා. මොකද ස්පේස් සූට්ස් හදන්න ඒ පාවිච්චි කරන දැනුම පාවිච්චි කරලා මොකද ස්පේස් සූට් එක ඩෙවලොප් වෙනවා. මොකද ඔක උඩට යන්න සහ පහළට යන ගමනේදී අධික තාපයක් නිෂ්පාදනය වෙනවා රොකට් එකේ. ඒකට වෘත්ති දෙන ඇඳුම් නිර්මාණය කරනවා. ඒකට ඒ ඇඳුම අද වෙනකොට ෆයර් ෆයිටර්ස්ලා පාවිච්චි කරනවා.
ඊට අමතරව වෙනත් මේ කරන්නේ මේ සර්ජරි වලට පාවිච්චි කරන ටෙක්නොලොජි එක. ඊළඟට අපි අද වෙනකොට පාවිච්චි කරන සෝලර් සෙල්ස්. ඔය සෝලර් සෙල්ස් නැසයකට අවශ්‍ය වුණා. මොකද අපි මේ පොළොවෙන් එළියට ගියාම අපිට එනර්ජි සෝසස් නැහැ. පොළොවේ ඉඳලා කරන්ට් මේ වයර් අදින්න බෑ. උඩ බැව ගස්සලා යන වලට බිම ඉඳලා කරන්ට් දෙන්න. ඒ වගේම තෙල් ගෙනියන ප්‍රමාණය සීමිතව තියෙනවා. එතකොට ඒකින්ද පවර් සෝස් එකක් හැටියට සෝලාර් හිරු එළිය. ඒකට ඒ වෙනුවෙන් නිෂ්පාදන බිහි වෙනවා. ඒ වගේ නිෂ්පාදන රාශියක් තියෙනවා. මම මේ කීපයක් හරි ටයර් එක ඒකට ඔයගොල්ලෝ ටැග් කරන පාවිච්චි කරන කැමරා ෆෝන් එක මේ ස්පේස් ටෙක්නොලොජි එක ඩෙවලොප් වෙච්ච එකක්. ඒ වගේ අපි චැලෙන්ජර්ස් බාරගත්තොත් ඒ චැලෙන්ජර්ස් වලට අපි ඇඩ්‍රස් කරනකොට අපි දන්නේම නැතුව අපි නව නිෂ්පාදන බිහි වෙනවා. මම දකින්නේ ලංකාවේ තියෙන එක අඩුවක් තමයි අපි මේ චැලෙන්ජර්ස් වලට යන්නේ නැති එක. ඒකට path to success මම අන්තිම වශයෙන් කියන්නේ so innovation will require patience. ඔයගලන්ගේ බොහොම ඉවසීමේ හැකියාවක් තියෙනවනේ. මොකද ඉනෝවේෂන් එකක් එකපාරට මෙහෙම කරනකොට බිහි වෙන්නේ නැහැ. සමහර ලාවට අර ප්‍රොෆෙසර් නවරත්න කිව්වා වගේ ෆේලියර්ස් එනවා, අපු කරන්න වෙනවා. හරි. ඒ වගේ ප්‍රොසෙස් එකක්. හැබැයි ඒ වගේම එෆිෂන්ට් වෙන්නත් ඕනේ. ෆේලියර්ස් එනවා හරි මේකට අපි තව කල් මෙහෙමින් කරන්න පුළුවන් කියලා බල බල ඉන්නත් බෑ. මොකද අදහසක් ඔයගලන්ට අදහසක් එනකොට මම වෙලම මතක තියාගන්න මම විතරක් නෙමෙයි තව කීප දෙනෙක්ටත් ඔය අදහස එන්න පුළුවන්. ඒකට ඒ කට්ටියට කලින් මේ අදහස එළියට දාගන්න එක තමයි වැදගත් දේ. විශේෂයෙන් පේටන්ට් එකක් ගන්නවා. ඒකට ඒකින්ද අපි ඉවසීම තියෙන්නත් ඕනේ. ඒ වගේම අපි efficient වෙන්නත් ඕනේ. ඊළඟට readiness to acquire knowledge and thinking outside the box. අපි දැනුම හැම වෙලේම ලබා ගන්න. මොකද ප්‍රශ්නයක් ආවොත් ප්‍රශ්නෙට එකපාරට විසඳුමක් නැහැ. ප්‍රශ්නේ ඇනලයිස් කරලා විසඳුම් හොයාගන්න. ඊළඟට ඔබ්සර්වේෂන් ස්කිල්ස්. ඒකතර ප්‍රශ්න අයිඩෙන්ටිෆයි කිරීම සහ ඒ වෙනුවෙන් දැන්ට තියෙන සොලියුෂන්ස් මොනවද කියලා ඔබ්සර්ව් කරගන්න. ඒ වගේ. ඊළඟට good team. තමන්ට හොඳට වැඩ කරන්න පුළුවන් ටීම් එකක්. funds අනිවාර්යෙන් අපිට මුදල් අවශ්‍ය වෙනවා අවසාන නිෂ්පාදනය කරන්න. අනික very important I think මේක මේ මම ප්‍රොෆෙසර් සුබසිංහ සෑහෙන මේක කළා keeping records of your work. ප්‍රොෆෙසර් සුබසිංහ කියපු දේට වඩා පොඩ්ඩක් අමතර දෙයක් කියන්නම්. විශේෂයෙන්ම ඔයගොල්ලෝ පේටන්ට් එකට යන්න හිතාගෙන ඉන්නවා නම් මේ records විශේෂයෙන්ම dates එක ඉතාම වැදගත්. මොකද අර මම කලින් කිව්වා වගේ ඉන්වෙන්ෂන් එකට යනකොට ඕගොල්ලෝ විතරක් නෙමෙයි තව කෙනෙක්ටත් ඒ අදහසම එන්න පුළුවන්. එතකොට ඔය දෙගොල්ලම එකට පේටන්ට් එකට ඇප්ලයි කරොත් එහෙම පේටන්ට් එක කාටද දෙන්නේ කියලා පේටන්ට් ඔෆිස් එකෙන් හොයන්නේ කවුද ඉස්සෙල්ලාම වැඩේ පටන් ගත්තේ කියලා. නේද? එතකොට ඒකින්ද keep the record with proper dates. ඒක හුඟක්ම වැදගත්. එතකොට මේ ටික තමයි මට විශේෂයෙන් කියන්න ඕනේ. මම වැඩිපුර වෙලාව ගන්නෙ නැහැ. එතකොට so thank you very much for inviting me. So with this I will end my presentation. බොහොම ස්තුතියි සර්. හරවත් වටිනා උද්දේශනයක. ඉතින් වැඩසටහනට එක්ව සිටින ඔබට යම් කිසි ගැටලුවක් පවතිනම් එම ගැටලුව chat box එක හරහා හෝ mic එක unmute කර හෝ ඉදිරිපත් කරන ලෙස මතක් කරන ගමන්ම සාවත්‍යක් විශේෂී දේශනයකට සවන් දෙන්නටයි මේ සූදානම්. ඉතින් මේ සඳහා මම ගෞරවයෙන් යුක්තව ආරාධනා කරනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලීය ගණිත අධ්‍යයන අංශයේ ආචාර්ය එන්.සී. ගණේගොඩ ගුරුතුමන් හට. Right. You for inviting as well as introducing me. So as we discussed earlier with Dr. Vasanthi, who actually invited us to do something from mathematics as well, as you know, from our subject, we can't produce something tangible, you know, we can't get the patents proofs. But what we can do is we can support the other subject fields by using certain like algorithmic kind of steps and innovative kind of computational strategies.
So that is why I am like interested to talk with those kind of systems today. So briefly, I have only 6 slides to go, fortunately. So I will finish it quickly. Right. Okay. I think you can see my screen. So automated decision making. So this is the section or the field that I took to talk about. So you know that automated decision making means we make decisions through some kind of machine or devices with no human involvement, sometimes with lesser human involvement. How to done automated system ekak kiyanne mokadda kiyala. For an instance, we can take these teller machines. We have some human input there, but thereafter the process is going fully automated way. And in addition to that, those signal early warning systems, and I have listed some other cases like robotic things, color light systems. Unfortunately, in our countries, color light systems are not fully automated. We know that in rush hours, it is fully gone out. Only the policemen working around the roads. අපේ වගේ කල්චර් එක වෙලා තියෙන්නේ ඉතින් ඇත්තටම ඔටෝමේටඩ් වෙන්න ඕන වෙලාවට තමයි ඔටෝමේටඩ් නැත්තේ ගොඩක් වෙලා. රයිට් ඒ වගේ අපිට හැබැයි තියෙනවා එක්ස්පීරියන්ස් එකක් දැන් ගොඩක් වෙලාවට මේ වෙදර් කන්ඩිෂන් දැන් සුනාමි වෝනින් වගේ ඒවා අපේ රටින්ම නොවුනත් ඒ වගේ සිස්ටම් වලින් අපි බෙනිෆිට්ස් ගන්නවා. තව ස්ලූස් ගේට් ඔටෝමැටිකලි ඕපන් වෙන ක්ලෝස් වෙන වගේ ප්‍රොසෙස් තියෙනවා. ඉතින් ඒව තව ඉම්ප්‍රූව් වෙන්න ඕනේ. අන්න ඒ වගේ පැත්තට පොඩ්ඩක් ඉනෝවේෂන්ස් ගැන හිතන්න කියන එකයි මම කියන්න යන්නේ. ඒකට අවශ්‍ය mathematical support එක දෙන්න පුළුවන් තැන් ගැන තමයි පොඩ්ඩක් මම කතා කරන්න යන්නේ. I'm going to talk about something like a supportive work that we can give from our math side to design some kind of automated decision making kind of a system, right? Right. So here we have 3 major components in automated decision making: data and devices. Data you all know by observations we can take, especially in dynamical systems, because in day-to-day life we have to face with dynamical systems which are time dependent. Dynamical system එකක් කියන්නේ time එක මත depend වෙන phenomena. Even this COVID-19 transmission, it depends on the time. Time is bad. So it is also a dynamical system. And in physics phenomena, so many things are there, weather related or something like atmospheric things, right? Geological things, everything like time dependent parameters, variables are there. So all of them are dynamical system. Definitely relation dynamics and other biological processes also we have dynamical system. So basically these automated systems we can design eyeing on those kind of dynamical systems, because those are important in day-to-day life. And the second part, you know, algorithms. So mathematically also we can say well-defined instructions. That means we have to give certain instructions to work with, because even though it is automated decision making, we have to form that device to do that job. Automated decision system එකක් වුණත් ඒමන්ස්ලා විදියට අපි හදලා දෙන්න එපා, හදාගන්න එපා. ඒකට අවශ්‍ය algorithmic part, ඒ කියන්නේ inputs ගත්තාම කොහොමද process වෙලා output එකකට යන්නේ, නැත්නම් decision එකකට යන්නේ කියන එක. ඉතින් ඒ part එක තමයි algorithmic part එක. අන්න එතන තමයි maths part එකක් එන්නේ. So this second section is the part that we can involve in, right, as maths people. So they can produce well-defined instructions, efficient algorithms, computationally less costly algorithms. Those are the things that we have to see in an innovative way. Even we know that in this mathematical software like MATLAB, Maple, Mathematica, Python, whatever, every time those algorithms, built-in commands are also updating. Like they developers update those versions every time. That means innovatively they engage with every algorithm, because they have a challenge every time. They have to face that challenge produced by other software companies, right? So they have trademarks. So they try to get algorithms with them. සමහරට algorithm හදන්නේ mathematicians, like කොට companies බලනවා ඒගොල්ලන් involve කරගෙන ඒගොල්ලෝ product එක market කරගන්න කොහොමද. එතන තමයි අපේ innovative ideas එන්න පුළුවන් තැනක් විදියට මම දකි. And the third component, you all know that devices. So to execute our automated decision making, we need devices. Sometimes it might be computers, some other devices, electronic devices, digital equipments, right? Those devices are required. That is the part that's
students can engage with, because electronic parts are there. So that embedded systems, as Professor Pitigala mentioned, those augmented kind of systems are there, both devices and software combined. So that devices part, definitely physics will be involved. So in meantime, we can develop that algorithmic part with the support of mathematics, right? And as a support, you can see in the below, like this second section, modeling estimation will be important in dynamical systems. We know that we can produce models through differential equations and other equations, and then we need to estimate certain parameters. So we can automate a system to develop this model, or just like a sketch we can provide, but parameter estimation is going to be done like real time through that automated decision making system. Api neme parameters estimate karanne. A device එකම තමයි ඒක කරගන්නේ. ඒක data gather වෙනවා යාට. ඇතුලේ තියෙන algorithm එක අනුව එයා parameter estimation එකකට යනවා. ඊට පස්සේ පුළුවන් ඒ current situation එක evaluate කරන්න, නැත්නම් future මොකක් හරි plan එකකට අවශ්‍ය දෙයක් decision එකක් අපිට දෙන්න. Right? එතකොට ඒ estimation tools, analysis tools ඔක්කොම අපි algorithm එක ඇතුලේ address කරලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් එයාට හරි decision එකකට යන්න බෑ. අන්න ඒ වගේ part එකකට අපිට right? So I will go through these dynamical systems again. Now there are two aspects. Now one of my main points here, you can think of two aspects. Now scientific aspect, it is there already. I mean, විද්‍යාත්මක පැත්ත ගොඩක් දේවල් අපි address කරනවා. හැබැයි social aspect එක අපි address කරලා මදි ගොඩක් වෙලාවට decision making වල. දැන් government එකක් වුණත්, government officer කෙනෙක්, private institute එකක් වුණත් මොකක් හරි decision වෙද්දී scientific aspect එකකුත් තියෙනවා, ඒකේ social aspect එකකුත් බලනවා. ගොඩක් political decision වල වගේ යන්නේ scientific aspect එකකට වඩා social aspect එක. So we can't neglect it, ignore it. We have to respect or at least accept it, that it remains in the world, whatever we think, right? Especially in economic or political related decisions. They are going through more or less in scientific, social aspect rather than in scientific aspect. Therefore, if you're going to create some device or system or mechanism in automation, think of this social aspect as well, right? How we can input the general person's idea into our system and support our decision making. For an instance, in this COVID-19 situation, always people try to predict what would be the transmission, what type of controls will be there if we apply this vaccination throughout the period. If it is going to be happen seasonally, then what would be the best timing? Kind of things are there involving this dynamical system. So like scientifically, we can have these compartment models with susceptible, infected, recovered, vaccinated, whatever. So I can even show something there. So that kind of things we can do. But social aspect, for an instance, here you can see vaccinations efficacy. It can be infused or included into the model by scientific knowledge. Vaccine wala efficacy level apita create කරන scientists ලගින් නැත්නම් companies වලින් දෙන ගණන් වලින් මොන හරි එකකින් අපිට ඒක include කරගන්න පුළුවන්. දැන් මුල දවස්වල කිව්වනේ මේක 95% efficacy එකක් තියෙනවා. නැත්නම් 60% efficacy එකක් විතරයි තියෙන්නේ. ඒ වගේ. එහෙම එකක් පුළුවන්. හැබැයි aspect එක මොකක්ද? ඒ කොහොම efficacy එකක් තිබුණත් අපේ මේ vaccine එක ගන්න නැත්නම් ඒ efficacy එකෙන් වැඩක් නෑ. ඒක නිසා අර public response for vaccination කියන එකත් ගොඩක් වැදගත් parameter එකක්. ඒක social. ඒක depend වෙන්නේ ගොඩක් වෙලාවට යන rumors මත, තමන්ගේ neighbor කරන්නේ මොකද්ද, තමන්ගේ family එකේ අනිත් අයගේ decision එක මොකද්ද, according to the experience of others, like sometimes based on the gossips, right? Sometimes religious or ethnic kind of situations are also involved, right? So social aspect is something like that. We can't measure it correctly, but that is a challenge that you innovative ideas you can create to grab this social aspect well enough into a decision making system through your device. Within that device, algorithms, mathematical to cater that chance, right? Cater that social aspect. So below you can see, I mentioned that scientific aspect we can tackle through these ODEs, PD, differential equation, that kind of thing. But social aspect, it requires some artificial intelligence, data science kind of cases, because kind of like streams.
we have to gather gathering. We have to mine the data, mining. So best data we have to select. So for that we need some artificial intelligence kind of situation. In AI, you know that we are going to develop some kind of smart computer so that we can solve complex problems. So then we can streamline our data and then use that data for analysis, right? So that social aspect can be catered in that way. So then like Facebook, WhatsApp, or whatever that social media can also be involved. So that can be used, right? So think of that, like go for innovative devices where the social aspect can be catered in a good manner, right? As a one tool, I will introduce this spatial auto-correlation, because many of our decisions, especially on this COVID-19 kind of situation or disasters like floods or tsunamis, and even these economic things, they actually depend on our decision, each person's decision as well as social group decision. Sometimes we take the decision because our friends in the Facebook took some decision, right? So we just biased into that decision and take our decision. Sometimes because of our neighbors, sometimes village kind of thing. Let's say isolated village is there somewhere, then that around that village will take the decision by looking at their neighbor village decision, something like that. Let's say last time in a few months ago, we experienced that vaccination process getting something like a decrease kind of thing because of certain religious and ethnic kind of things, right? So then people like try to see what happens with their neighbors. එහා ගමේ මොකක්ද උනේ, මෙහා ගමේ මොකක්ද උනේ, එහෙනම් අපිත් මෙහෙම කරමු වගේ decision වලට ගිය පැතිත් තිබුණා සමහර වෙලාවට. Right? It is spatial autocorrelation. Right. Okay. Thank you, sir. Right. Okay. Right. So this is the second slide actually, that data, algorithms, and devices. I explained them. Right. Sorry about that. So I missed that screening there. Right. So this dynamic system, scientific aspect and social aspect. So try to get that social aspect there. So for that, I propose this spatial autocorrelation. So then spatial thing matters. Space එක මත ගන්න decision ගොඩක් වැදගත් වෙනවා dynamical system එකක් ඉස්සරහට යනවා. ඒ information එන්නේ news වලින්, rumors වලින්, observation, experience, rules, opinions, gossip ඒ වගේ වෙන්න වෙන්න පුළුවන්. ඒකට බලන්න පුළුවන් තරම් ඒව කොහොමද gather කරගන්න පුළුවන්. කොහොමද මේ data streamline කරගන්න algorithms develop කරන්නේ. ඊට පස්සේ algorithms වලට අපි කොහොමද steps දෙන්නේ, ඒවට weight එකක් දෙන්නේ. දැන් හැමෝගෙම වෙන news එක reliable නොවෙන්න පුළුවන්. fake news තියෙන්න පුළුවන්. ඒ වගේ දැන් මට එක මගේ යාළුවෙක් කිව්වා එක company එකක German company එකක delivery services කරන එක. ඒගොල්ලන්ට දීලා තියෙන challenge එක maths එක්කෙනෙක් challenge එක තමයි fake orders කලින් identify කරගන්න algorithms හදන්න කියලා. ඒ කියන්නේ එකක් වෙනවා කියලා fake orders. ඒ කියන්නේ සමහර family එකේ වෙන එක කරනවා වෙන එක්කෙනෙක්ගේ නමකින්, සමහරට ඒ card එකේ information වලින්, සමහරට ඒක විහිළුවට කරන දෙයක් වෙන්න පුළුවන් යාළුවෙක්ගේ information වලින්. එහෙම සමහර ඒවා track කරලා password bypass කරලා මොන හරි විදිහකින්. ඉතින් මේ fake orders නවත්තන්න. ඒතර මේගොල්ලන්ට පොඩි AI part එකකට යන්න වෙනවා. මේ fake orders කලින් කවුරු හරි කරලා තිබුණා නම් ඒ information තියනවාද, ඒවා track කරගන්න පුළුවන්ද? ඉතින් ඒකට device එකම නෙමෙයි. ඒ සඳහා machine එකම නෙමෙයි. අර පිටිපස්සේ තියෙන algorithms ඒ steps ටික වැදගත්. තව එකක් ලංකාවේ ගොඩක් ඉස්සර අපේ ස්ටුඩන්ට් කෙනෙක් කරා ගොඩක් ක්‍රෙඩිට් කාඩ් ටික පාටම් වගේ ෆැමිලිය වේගෙන එන කාලේ. ඒතර අපි දැකලා තිබුණේ නැහැ ක්‍රෙඩිට් කාඩ්. පස්සේ තමයි අපිටත් ඒක ගැන අවබෝධයක් ආවේ. ඒ කියන්නේ ඒ කාලේ මුල්ම කාලේ වැඩි ඕනේ අපි මොන හරි ඉන්ටර්නැෂනල් පේමන්ට් එකක් කරත් අපි කාගේ හරි ක්‍රෙඩිට් කාඩ් එකක් ඉල්ලගෙන තමයි දවසල කරේ. මේ ඒකේ ලංකාවේ ක්‍රෙඩිට් කාඩ් මේ මහක බැංක් එකක කරලා තිබුණේ ඒගොල්ලන්ගේ ගොඩක් මේ කාඩ් මේ ලොස් වෙච්ච අයගේ කියන්නේ මේ නවත්තපු ඒ කියන්නේ සල්ලි ගෙවන්න නැතුව බ්ලොක් කරපු ඒවා රීසන්ස් හොයන්න කියලා. එතකොට ඒගොල්ලන්ගේ transactions වලට ගිහිල්ලා ඒක privacy තියාගෙන transaction වලට access දීලා යාට කියලා තිබුණා මේකට reasons හොයන්න. මේ ඇයි ගොඩක් අය ගෙවන එක නම්.
එතකොට එයා ඒක කරලා කොහොම හරි එයාගේ ඇනලිසිස් එකේ අන්තිමට දාලා තිබුණේ එක ප්‍රධාන හේතුවක් තමයි ලිකර් වලට එක්ස්පෙන්සස් කරපු අය තමයි එහෙම වෙලා තියෙන්නේ සහ ඒ ලිකර් වලට එක්ස්පෙන්සස් වැඩි අයගේ අනිත් එක්ස්පෙන්සස් උත් වැඩි. ඒක තමයි ගොඩක්ම වැදගත් නිවුස් පැකේජින් පාර්ට් එකක් තිබිලා තියෙන. ඒ කියන්නේ දැන් ෆුඩ් සිටි එකකින් ලිකර් ඕඩර් කරන එක මහයට ගෙදර ඉන්න තමන්ගේ පොඩි අයට වයිෆ්ට අනිත් අයටත් දෙයක් ගෙනියනවා. ඒතර ඒ ගෙනියන්නේ ටිකක් එක්ස්පෙන්සිව් දෙයක්. චොකලට් එකක් වුණත් හොඳ චොකලට් එකක්. මොකද දැන් ලිකර් වලට 10 ගාණක් වියදම් කරලා රුපියල් 100ට චොකලට් එකක් ගෙනියන්න බෑනේ. ඉතින් ඒක කෝරිලේට් වෙලා තිබුණා. ඉතින් ඒක දැන් ලොස් එක ලිකර් වලට විතරක් නෙමෙයි අරවටත් යන එක මත ලොස් වෙනවා. ඉතින් ඒවා අයිඩෙන්ටිෆයි කරගන්න අර ප්‍රී ප්ලෑන්ඩ් අපි ස්කීම් නැත්නම් ඉන්ස්ට්‍රක්ෂන්ස් දීලා තියෙනවා ඕන අපේ සිස්ටම් එක ඇනලිසිස් සිස්ටම් එක. ඒතකොට තමයි අර ඔන්නම් අපිට පුළුවන් ඒ කම්පැනි එකට සොෆ්ට්වෙයාර් එකක් ඒක හදලා දෙන්න මේ වගේ එකක් ගන්න. මෙන්න මෙහෙමයි මෙයාගේ ට්‍රාන්සැක්ෂන් වේගන එන්නේ මෙයාගේ ඉක්මනටම මේ කාඩ් එක බ්ලොක් වෙන්න ඉඩ තියෙනවා. එතකොට පුළුවන් ඔන්නම් බැංක් එකටත් ඒක රෙමඩීස් ගන්න. So even bank can suggest that customer to control some expenses or look after him in a way card can be continuously done there, right? කාඩ් එක තියාගෙන වැඩ කරගෙන යන්න පුළුවන් විදිහේ තැනකට ඉතින් හිටපු ගමන් කෝල්ස් එනවනේ මොන හරි ට්‍රාන්සැක්ෂන් වෙනකොට ඒ වගේ right my example වෙන example දෙකක් මම කියන්න ගියේ ඒකයි ස්පෙෂල් යුනිට් සහ ඒ ඉන්ෆර්මේෂන් ඒවා ගැදර් කරගන්න බලන දේවල් යන්න පුළුවන් අර ජියෝග්‍රැෆිකල් වගේම සෝෂල් ගෲප්ස් මම ඒක ගැන දැන් කිව්වා මේ auto correlation spatial auto correlation කියන්නේ how far spatial units are related with other nearby units. දැන් covid ගත්තොත් අපි කරා district analysis එකක් MOH level වලින් ඒ කියන්නේ අපේ එක analysis එකක් උනේ මේ එක area එකක් අනිත් surrounding area එකකට සාපේක්ෂව කොච්චර correlated ද කියලා. ඒ කියන්නේ high incidence එකක් high incidence නැත්නම් low incidence තියෙන තැනක වටේ ඉන්නේ low incidence කට්ටියද. එහෙම කැටගරයිසේෂන් එකක් කරලා අපිට පේපර් එකක් දාන්න පුළුවන් වුණා. මම කියන්නේ ඒවා මේ පේටන්ට් කරන්න ට්‍රේඩ්මාර්ක් කරන්න බෑ. නමුත් අර මම කියන්නේ මේ ඇස්පෙක්ට් එක ඕගොල්ලන් හදන ඉක්විප්මන්ට් එකකට ඩිවයිස් එකකට ගන්න පුළුවන් ඕගොල්ලන්. ඒ සපෝට් එක අපිට දෙන්න පුළුවන්. ඒ ඇතුලේ තියෙන ඒ ඇල්ගොරිතම් එකට. රයිට් ඒකදී අපි ඒට හම්කොට මොන වගේ ඩිස්ට්‍රික්ට් වලද ඒ රිලේෂන්ෂිප් එක තිබුණේ. ඒකට අපි යූස් කරේ මේ මොරාන්ස් ඉන්ඩෙක්ස් කියන එක. ඒක දැන් ටෙක්නිකල් ඩීටේල්ස් මම නොකිය ඉන්නම්. අන්න ඒ වගේ අපිට යන්න පුළුවන්. මම අන්තිමට පෙන්නන්නම් මේවා කරපු එක ගැන. මේ ඊළඟ ස්ලයිඩ් එකේ මම කියන්න යන්නේ අර ඇප්ලිකේෂන් ඒරියාස්. දැන් නැචරල් ඩිසාස්ටර්ස් ගැන. දැන් ෆ්ලඩ් ලෙවල් අපිට තියෙන අත්දැකීමක් හසුර වෙනවා. නමුත් අපේ ජනතාව කියන්නේ මිනිස්සු කැමති මේ තමන්ට කැමති විදිහට තමයි ඩිසිෂන් ගන්න. නැතුව මේ නිවුස් වල කියන විදිහකවත් සමහරට ඒ කියන නීති එක නැති වෙලා හරි එහෙම අයින් වෙන්න කිව්වට අයින් වෙන්නේ නැහැ. ඒ වගේ දේ. මොකද මේ මිනිස්සුන්ට විශ්වාසෙකුත් නැහැ. මොකද මේ නිවුස් හරියට ඇවිල්ලත් නැහැ ඒකයි. දැන් වහිනවා කිව්වොත් වහින්නේ නැහැ. දැන් ලයික් කපනවා කිව්වහම කැපෙන්නේ නැහැ. කපන්නේ නැහැ කිව්වහම කපනවා. ඉතින් ඒ සිස්ටම් එහෙම ඇවිල්ලා නැහැ. හරි ඔටෝමේටඩ් වෙලා නැහැ. ඉතින් ඒක අපේ තියෙන ප්‍රශ්නයක්. ඒවත් අපි චැලෙන්ජස් විදිහට බාර ගන්න ඕනේ. එතකොට කොහොමද හරි සිස්ටම් එකක් හරි එකයි මම කියන්නේ සෝෂල් ඇස්පෙක්ට් එක සෑහෙන්න බලපානවා කියලා. අර සයන්ටිෆික් ඇස්පෙක්ට් එකට වඩා දැන් සමහරට ඉලෙක්ට්‍රිසිටි නැති වෙන එක ඉකොනොමික් ක්‍රයිසිස් එකක් මේ වෙලාවේ. සමහරට දැන් ඕක තව මාසයක් ගියාම ඉකොනොමික් ක්‍රයිසිස් එකකට වඩා නැචරල් ක්‍රයිසිස් එකක් දැන් වැස්ස අඩු වුණාම ආපහු. ඒකට වැස්ස මත තමයි රිලේට් වෙන්නේ. දැන් රිලේට් වෙලා තියෙන ඩොලර්ස් නැති හින්දා. ඉතින් අර ටක් ගාලා සිස්ටම් එක වෙනස් වෙන්න ඕනේ මෝඩ් එකට. අන්න ඒ වගේ. ඒක ඇල්ගොරිතම් එක ඇතුලේ වෙන්න ඕනේ. ඒ ඩේටා නෝඩ්. right disease outbreak ගැන අපි දන්නව කොයිතරම් ඒක වැදගත්ද කියලා මම දාලා තියෙන ඉකොනොමික් ක්‍රයිසිස් එක කියන කතන්දරය ගැන. හරි ඒ වගේ දැන් natural disasters අපි දන්නවා මගේ තියෙන අත්දැකීමක් තමයි දැන් මම කළුතර දිස්ත්‍රික්කේ කළුතරට කිප්පි පානදුර සහ ගොඩක් ගංගා ආශ්‍රිතව මේ නෑදෑයෝ ඉන්නවා හිතවත්තු ඉන්නවා හැමදාම මේ ෆ්ලඩින් එකකදී ඒගොල්ලෝ ගොඩක් පීඩාවට පත් වෙනවා මොකද ඒ ගම් වතුරේ ස්වභාවය වසරෙන් වසරට වෙනවා මේ අවුරුද්දේ යට වෙච්ච තැන නෙමෙයි ඊළඟ අවුරුද්දේ යට වෙන්නේ මොකද අර ඇල මාර්ග නැත්තම් ඔය කුකුලේ ගඟ වගේ රෙසර්වර්ස් වල වාහන දොරටු ඒවා ගැන ඒ සිස්ටමැටික් විදිහක් නැහැ. ඔටෝමේටඩ්ම නෙමෙයි. ඒ කියන්නේ මෙකැනිකල් විදිහට සමහර ඒවා තියෙන ඉතින් හරි ඩිසිෂන් හරි වෙලාවට ආවෙ නැති වුනහම පැනික් වෙනවා මිනිස්සු. දැන් සමහර අවස්ථා තිබුණා ඒ ගංගා මේ නායයක් ගිහිල්ලා ගංගාවල පාත් එක වෙනස් වෙනවා. ඒකට අනිවාර්යෙන් ඒවා වෙනස් වෙනවා. ඉතින් අපේ සිස්ටම් එකක් නැහැ ඒවා ඇඩ්‍රස් කරන්න. එහෙම එක්ස්ට්‍රීම් සිටුේෂන් එකක් ආවොත් අපි ෆේස් කරන්නේ කොහොමද?
ඉතින් ඒ වගේ ඒවට මේ අපි දන්නවා මේ ෆ්ලඩ් ලෙවල් මයිනර් ගේජස් තියෙනවා ගංගාවල තැනින් තැන. නමුත් ඒවා ඔටෝමේටඩ් වෙලා තියෙනවද කියලා මම නම් දන්නේ නැහැ හරියට. ඒ කියන්නේ මුළු ගඟක් සම්බන්ධවම තනිකර ෆ්ලඩින් ගැන ලංකාවේ එහෙම කරලා තියෙනවා. එහෙම ඩිවයිස් එකක් කවුරු හරි ඩෙවලොප් කරනවා නම් සිස්ටම් එක සමහරට ඉරිගේෂන් ඩිපාර්ට්මන්ට් වගේ රිසර්ච් කරලා ඇති. ඒ බලන්න එහෙම ඩිවයිස් ඉක්විප්මන්ට් හදලා තියෙනවද? ඒවා තියෙනවා නම් ඒවා තියෙන ප්‍රශ්න මොනවාද? ඒවා හරියටම ඇවිල්ලා නැති නිසානේ සමහර විට අපි ඒ වගේ හරි බෙනිෆිට් එකක් අරගෙන නැති. ඒකට කොහොමද රිලයබල් එකක් දැන් සුනාමි වෝනින් ගැන අපේ පොඩි තියෙන විශ්වාසයක් දැන්නේ. ඒ හවායි වලින් හරි අනිත් තැන් වලින් එන ඩිසිෂන් එක අහම මිනිස්සුන්ට විශ්වාසයක් තියෙනවා. හරි මෙහෙම දැන් නැහැ කියලා අහම ඒ විශ්වාසය තියෙනවා. එනවයි කිව්වොත් ඒ විශ්වාසෙත් තියෙනවා. මමත් කෝස්ටල් බෙල්ට් එකට කොහොම කිට්ටුවෙන් ඉන්න නිසා මෙහෙ තාමත් ඔය සයිරන් ගහලා මේ අර ට්‍රයල්ස් කරනවා අවුරුදු 5ක්. ඒ කියන්නේ ඒ මුහුදුබඩ අයට ඒ සිග්නල් දීලා මේ කොහොමද ඉවැක්යුවේට් වෙන්න ඕනේ, සෙන්ටර්ස් කොයි තැන්වලද තියෙන්නේ, කොයි පාරවල් වලින්ද යන්න ඕනේ, තාම ඒ රිහර්සල් පවා කරනවා. ඉතින් අන්න ඒ වගේ වෙන්න ඕනේ. ඒ සුනාමි වලට තියෙන ඒ මේක මම කියන්නේ ෆ්ලඩින් වලට, ලෑන්ඩ්ස්ලයිඩ් වලටත් අපි හදාගන්න. ඒක ඊට පස්සේ මිනිස්සුන්ට විශ්වාසයක් එන්න. අර සෝෂල් ඇස්පෙක්ට් එක එකට කවන්න පුළුවන් ඊට පස්සේ. ඒ වගේ. ඉතින් මම මෙතන යට දාලා තිනවා කාටද බෙනිෆිෂරිස්, ඒ කියන්නේ මේකෙන් බෙනිෆිට් වෙන්න ඕන. ඉතින් මොකද අර මාකට් ඇනලිසිස් එකක් කරන්න කියලා දැන් අපේ රිසෝස් පර්සන්ලා ගොඩක් අය කිව්වා. තමන් දෙයක් හදනවා නම් ඒක මාකට් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක සමහරවිට ගවර්න්මන්ට් එකට දෙන එකක් වෙන්න පුළුවන්. මේ වෙන ප්‍රයිවට් කම්පැනි එකකට දෙන එකක් වෙන්න පුළුවන්. ඒ වගේ. දැන් මේ අපි මෑතක දැනගත් එකක් තමයි මේ අලි ප්‍රශ්නෙට මේ මහා ලොකු දෙයක් ඕනේ නැහැ. මේ ভাইබ්‍රේෂන් අර මේ ভাইබ්‍රේෂන් නෙමෙයි වෙන මොකක්ද අර මීමැස්සන්ගේ ඒ අර ගුමුගුමු නාදය කියන්නේ ඒකට එන ඒ ভাইබ්‍රේෂන් එකට අලියා බයයි කියලා. ඉතින් ඒක නිසා අප්‍රිකානු රටවල් වල මේ මීමැසි ජනපද ඇති කරලා තිනවා කියලා අලි වැටවල් වෙනුවට. ඉතින් හරි සරල දෙයක්. ඒ සමහරට මෙකැනිකලි පුළුවන් නේ අපිට මේ මීමැසි ඒ ভাইබ්‍රේෂන් එක ඇති කරන්න. මීමැස්සම ඉන්න ඕනේ නැහැ නේ. වෙන වේව් එකක් ෆිසික්ස් වලින් පුළුවන් නේ ජෙනරේට් කරන්න. ඉතින් එහෙම ඩිවයිස් එකක් හදුවා නම් මේ අලි වැටවල් වලට ඉලෙක්ට්‍රිසිටි දෙදීනට වඩා ලාභ වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ. මේ එහෙම නැත්නම් ගල් කපනවා වගේ දේවල් වලට වඩා ලාභ වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් හිතන්නේ මම කියන්නේ ඒකයි ඒවට පිටිපස්සේ තියෙන අර ඇල්ගොරිතමික් පාර්ට් එක ඒ ඩිසිෂන් කොහොමද වෙනස් වෙන්න ඕනේ ඒ ඩේටා වලට අනුව කියන එකේදී ඒ well defined instructions වලට යනකොට once we come to the well defined instruction we can give the support from computational mathematical aspect. So that is the thing I can say. And finally I will tell something about this optimal control. This is something like more than modeling. So you can define your cost functions to minimize or maximize in dynamic systems, and even controls can be applied. For instance, let's say in this vaccination process, what is the rate of getting vaccination? What is the rate of testing? What is the rate of government lockdown policies, guidelines on healthcare? So those kind of controls can be included, and the cost function can be taken like a trade-off. A trade-off can be සමහරට එකක් maximize වෙනකොට අපිට ඕන එකක් minimize වෙනවා. ඒකින්ද balance කිරීමක් තමයි කරන්නේ. මම මේ පල්ලෙහා දාලා තියෙන උදාහරණ තුනක්. දැන් health care cost එකයි economic cost එකයි අපි lockdown කරොත් health care cost එක අඩු කරගන්න හැකියි. මොකද positive වෙන ප්‍රමාණය අඩුයි. අපි මුල අවුරුදු වල කරේ covid වල ඒකනේ. lockdown කරා ඒකින්ද health cost එක අඩු වුණා. හැබැයි ඊට පස්සේ lockdown එක නැති කරාම health cost එක වැඩි වුණා. ගොඩක් අය positive වුණා, අපිට ICU beds නැති වුණා. ගොඩක් ටෙස්ටිං කරන්න වුණා. ඒ වගේ කොස්ට් එක වැඩි වුණා. හැබැයි ඉකොනොමික් කොස්ට් එක, ඉකොනොමික් ප්‍රොෆිට් එක ඒක අඩු වෙනවා. මොකද මේ දැන් ලොක්ඩවුන් එකක් තුල එතකොට ඒකේ අලාභයක් එනවා රටට. හෙල්ත් කොස්ට් එක වැඩි වෙනකොට ඉකොනොමික් පැත්තෙන් එන ලාභය අඩු වෙනවා. ඉතින් ඒව කොම්ප්‍රොමයිස් කරගන්න. ඒකනේ ගවර්න්මන්ට් එකේ ප්‍රධානම ලොක්ඩවුන් අරනකොට තිබුණ තර්කය තමයි අපි ඉකොනොමි එක ඕපන් කරන්න ඕනේ. නැත්නම් අපිට මේකට වඩා ලොස් එකක් එනවා. ඉතින් අපේ මොඩල්ස් වලටත් අපේ ඩිසිෂන් මේකින් සිස්ටම් වලටත් ඒව ගන්න ඕනේ. හොස්පිටල් කොස්ට් and වැක්සිනේෂන් කොස්ට් කියන එකත් ඒකයි. මෙතන හොස්පිටල් කොස්ට් කියන්නේ දැන් ICU බෙඩ්ස් වලට ඒවට යන වියදම වැඩි වෙනවා. වැක්සිනේෂන් කොස්ට් එක අඩු වුණොත් මොකද වැක්සිනේෂන් දැන් නොකරොත් අපිට අනිත් පැත්තෙන් ලෙඩුන් සඳහා වැඩියෙන් වියදම් කරන්න. අන්තිමේක අපි දැනටත් අත්දකින්න දේ එක්ක අපි තීරණයක් ගන්න වෙනවා තෙල් වලින් වාහන දුවනවද නැත්නම් කරන්ට් ගන්නවද කියලා. හරි. ඉතින් වාහන දුවුවොත් කරන්ට් නැති වෙනවා. කරන්ට් එක විතරක් ගන්න ගියොත් වාහන දුවන්න බැරි වෙනවා. අන්න ඒ වගේ. දැන් එකක් මැක්සිමයිස් වෙනකොට අනිත් එක මිනිමයිස් අපිට ඕන දෙකම තියාගන්න බැරි වෙනවා. ඉතින් ඉතින් මැද තැනක සෙටල් වෙනවා. මේ ඔප්ටිමල් කන්ට්‍රෝල් ඇල්ගොරිතම්ස් තියෙනවා. ඒවට ඉතින් කවුරු ඩිවයිස් එකක්, කම්පියුටර් සිස්ටම් එකක්, සොෆ්ට්වෙයාර් පැකේජ් එකක් හදන්න යනවනම් ඒ
computational tactics වලට මේ optimal control පැත්තෙන් අපිට යම් දෙයක් දෙන්න පුළුවන් වෙයි. ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ. මම ඉක්මනට පොඩ්ඩක් ෂෙයා කරලා පෙන්නන්නම් අර මගේ මම කිව්ව result එක. මෙන්න මේක තමයි අර auto correlation අපේ chart එකක් වගේ. දැන් හිතන්න device එක මේක මම හිතන්නේ පේනවා ඇති මේ රතු පාට කොළ පාට dot තියෙන වගේ figure එකක්. මේ රතු පාටයි කියන්නේ ඒ කියන්නේ යාගේ neighbors ලා මේ COVID-19 සම්බන්ධව. දැන් මේ කොළඹ district තමයි මේ තනිකර රතු පාට තියෙන්නේ. ඒ කියන්නේ ඒකේ තේරුම කොළඹ district එක වටේ district වලත් incidence වැඩි. positive ප්‍රමාණය වැඩි කියන අදහස. රතු පාට dot එකකින් කියන්නේ ඒකයි. කොළ පාට කියන්නේ ඒ තමන්ගේ එක district එකත් අඩුයි, එයාගේ වටේ ඉන්න district වලත් අඩුයි. ඒ කියන්නේ තමන්ගේ incidence එක විතරක් නෙමෙයි neighbors ලගේ incidence එකත් අරගෙන තමයි මේ measure එක එන්නේ. මේ moran index කියන එක scatter plot කියන version එක. ඉතින් අපි හිතමු මොකක් හරි කවුරු හරි automated device එකක් හැදුවා කියලා මේකට. ඉතින් මෙහෙම ටක් ගාලා screenshot එකක් වගේ එනවනම් කාට හරි decision maker කෙනෙක්ට ටක් ගාලා decide කරත හැකි දැන් මේ lockdown යන්න ඕන මොන district වලටද. දැන් මුළු ලංකාවම lock වෙලා ඔය වගේ ගැටලුවක් ආවනේ. දැන් අනුරාධපුරයි පොළොන්නරුවයි අතර border එක block කරන එකේ තේරුමක් නෑ ඇත්තට. මොකද ඒ අතර ලොකු මේ සංසරණයක් වෙන්නේ නැහැ. නමුත් කොළඹ සහ ගම්පහ අතර වැදගත් වෙන්න පුළුවන්. මොකද මේ දෙකම වැඩි ඊට පස්සේ ආපහු තව වැඩි වෙනවා. නමුත් අඩු දෙන්නෙක් අතර border එක වැහුවා කියලා ඇති වැඩක් නෑ. හරි. ඉතින් මේ වගේ එකකින් ඒ decision වලට යන්න පුළුවන්. කොළපාට වැඩි district එකක් නම් අපිට ඒ පුළුවන් එයාගේ lockdown එක අඩු කරන්න. ඒ කියන්නේ වටේ තියෙන neighbor එක තියෙන barriers අඩු කරන්න. හැබැයි රතු පාට ඒවා අපි පුළුවන් තරම් block කරන්න. ඒතර අර economy එක ටිකක් හරි open වෙනවනේ අනිත් district වල. ඉතින් මම කියන්නේ ඒක ඒ වගේ device equipment එකකට මොන හරි template එකකට කවුරු හරි යනවා ඒ පිටිපස්සේ algorithmic part එකට අපිට දේවල් දෙන්න පුළුවන්. මේකේ අර ටිකක් mathematical abstract thinking තියෙන කීප දෙනෙකුත් ඉන්න ඕන කියලා සමහර innovations වල. දැන් මේකෙදි අපිට එක ආපු challenge එකක් තමයි අපි measure එකක් හැදුවා මේ MOH ඔක්කොම cover වෙලා එක district එකකට center එකක් අපි ගත්තා computationally අපිට cost එක අඩු කරගන්න. අපිට පොඩි ලස්සන වැඩකුත් වුණා මේක එක district එකක center එක එන්නේ district එකෙන් එළියේ. ඒ කියන්නේ ඒක abstract mathematically defined මේ center එක. ඔයගොල්ලෝ සමහරවිට දන්නවත් ඇති මේ අම්පාර district එකේ health divisions විදියට දෙකක තියෙන්නේ. කල්මුණිය and අම්පාර කියලා. එතකොට මේ අම්පාර කොටසේ මේ මෙතන පේනවද දන්නේ අම්පාර කොටසේ center එක ආවේ අම්පාරට එළියේ. හරි. අම්පාරට වඩා එළියේ. පොඩ්ඩක් එළියේ. මේ කොල්පාඩ් dot එකක් තියෙනවා. දැන් කාට හරි තර්ක කරන්න පුළුවන් අම්පාරේ center එක අම්පාරේ district එකවත් නැහැ කියලා. නමුත් mathematically it is okay. Because we have a well-defined structure on our centers. So we make the distinction in those centers, and centers are defined by weighted on the MOH population. So that is the reason that we are going with that. So we have a clear reason, well-defined structure for that, right? So likewise, we can take those challenges and design something. And one last thing again, with another one. So these are compartment model that susceptibles and other things are coming in differential equations. So controls are applied. You can see here these letters with U1, U2, U3. These are controls, optimal control kind of a scenario. So this U1 is taking the strength of government interventions. So U2 takes strength of testing policy. And I think U3 is going with the vaccination policy, something like that. So those controls can be done there, and we can tell our automated system to generate, like estimate the parameters and get the decision for future. So something like that. So that's the end of the thing. So if you have anything, please ask, and time is over. Again, thank you for inviting. So I think yesterday you talked about this group of with the idea of having some algorithmic work. Definitely maths students can involve with that part. So that is one suggestion and one kind of opinion that I can give. But decision is, but I can say something like that. If you are going to that part, one mathematics student, mathematics kind of background is required to master in that innovative process. Right. Thank you. බොහොමත්ම ස්තුතියි සර්. ඔබගේ වටිනා අදහස් වලට. ඉතින් ඉන්වෙන්සෝ දේශනමාලාවේ තෙවන දිනවන හෙට දිනේදී තපත් සමග එක්ව සාර්ථක නවෝත්පාදනයක් තුලින් ලොව ජය ගන්නට ආරාධනා කරන ගමන්ම අද දිනේ වැඩසටහන මෙතනින් නිමාවට පත් කරනවා. ඔබට සුබ රාත්‍රිය.